बुद्धं शरणं गच्छामि। धम्मं शरणं गच्छामि। संघं शरणं गच्छामि। बुद्धं शरणं गच्छामि। धम्मं शरणं गच्छामि। संघं शरणं गच्छामि। बुद्धं शरणं गच्छामि। धम्मं शरणं गच्छामि। संघं शरणं गच्छामि। बुद्धं शरणं गच्छामि। धम्मं शरणं गच्छामि। संघं शरणं गच्छामि। बुद्धं शरणं गच्छामि। धम्मं शरणं गच्छामि। संघं शरणं गच्छामि। बुद्धं शरणं गच्छामि। धम्मं शरणं गच्छामि। संघं शरणं गच्छामि। बुद्धं शरणं गच्छामि। धम्मं शरणं गच्छामि।
संघं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि
සියලු දෙනාටම තෙරුවන් සරණයි. ධර්මයේ ශාන්තියක්ම වෙන්න හැමෝටම. වැඩි දෙයක් කරන්න නෑ. මේ මොහොතේම හිත නිවා ගන්න පින්වතුනි. පවිත්‍ර කරා මාර බලවේග කඩාගෙන, කෙලෙස් කඩාගෙන, නිදිමත, කම්මැලිය, බය ගතිය, හෙලෙන ගතිය. මේවා කඩාගෙන ඉන්ද්‍රකීලයක් වගේ ඒ උතුම් සත්‍යක්‍රියාව කරගෙන මේ ලෝක සත්‍යය මේ සත්‍යයයි මේ විශ්වයට මේ ධාතුවට මේ විශ්ව ධාතුවටම ඉපදිච්ච මහා පරම සත්‍යයක් පින්වතුනි. තථාගතයන් වහන්සේ බෝධිසත්වයන් වහන්සේ මහා බෝසතන් වහන්සේ මේ පොළොවට උප්පත්තිය ලැබපු මොහොත. එදා මායා දේවියට පාරමී කුඩා පුරාගෙන ඇවිල්ලා එදා ඒ දවසේ හිතා ගන්න පුළුවන්. එදා දෙවි දෙවියන් වහන්සේලා ඍෂින් වහන්සේලා දිවසින් දැක්කා. මහා පුරුෂයෙක් මෙහෙම පහළ වෙනවා මේ පොළොවට කියලා. උන්වහන්සේ පින්වතුනි හිත කිලුට කරගන්න එපා කවදාකවත්. ඒක තමන්ගේ ගොඩාක් දේවල් වහලා දායි. සංසාරයෙන් එතර වෙන ඒ උතුම් ගැලවෙන්න තියෙන එකම දේ අම්මා තාත්තවත් මහත්ය නෝනවත් නෙමෙයි. තමන්ගේ හිත කිලුට කරන සිල් කැඩා ගන්න නැතුව වාසය කරපු ඒවා තමයි පින්වතුනි. කයෙන් වචනෙන් කරන වැරදි තමන්ට මේ මොහොත උනත් නැති වෙලා යන්න පුළුවන්. මේ මොහොත නෙමෙයි බුදුරජාන් වහන්සේ මුණ ගැහිච්ච මොහොතවලුත් තියෙන්නේ. එපා මිස් වුණා පින්වතුනි. අඩුම ගානේ සත්ව ලෝකේ අමනුෂ්‍ය ලෝකයක් ඉන්නේ නැතුව මෙහෙම මොන හරි ගමනක් ආවා. මේ පාරේ එක මිස් වෙන්න දෙන්න එපා. මේක අපේ එකම chance එකක්. මේක අපිට ලැබිච්ච ඉතාම ලොකු වස්තුවක්. ඉතින් මේ මාර පරාජය කරන්නේ උත්තමයන් වහන්සේ මහා පුරුෂයන් වහන්සේ එදා මව් කුසට ඒ කියන්නේ වෙලාවේ ගිනිදැල් කියනවා මුළු ලෝ ධාතුවේම දේව බ්‍රහ්ම ලෝක කොම තැන්වල විශේෂ ආලෝකයක් විසිරලා යනවා පින්වතුනි. මේක ධර්මතාවයක් කියලා කියනවා. හැබැයි කවදා හරි Tamanට පොඩ්ඩක් හරි සත්‍යක්‍රියා කරනකොට ඒක දැනේවි. ඒක නිකම්ම දෙයක් නෙමෙයි. අදටත් Tamanට ඕන බාධා වලින් මැද පවත්ත ගන්න ශක්තියක් ගන්න පුළුවන් මහ විශාල දෙයක්. ඉතින් පින්වතුනි අදිෂ්ඨාන වෙන්න අද අමුතු ලෝකයක අපි ඉන්නේ වීඩියෝ කරන කැමරා ගන්න. මේ වෙලාවේ හාමුදුරුවොත් එක්ක හාමුදුරුව වෙන ඇත්තටම කියනවා නම් වෙන මේ ග්‍රහ ලෝකෙන් ආවා වගේ වැඩක් මේක. ඒකම පෙන්눔 කරනවා පින්වතුනි. පින්වතුන රැල්ලකුත් එක්ක යනවා. හැබැයි හරියට කොකක් අහුවෙච්ච කෙනෙක් රැල්ලත් එක්ක යන්නේ නැහැ පින්වතුනි. ඒකම භයානකයි. තමන් අනිත් වගේම පේනවා නම් එහෙනම් තමන් හරි ගමනක් යනවා කියලා හිතන්න. තමන් පිස්සු වගේ පේනවා නම් අනිත් අයට එහෙනම් හරි ගමනක් යන්නේ පින්වතුනි. ධර්මයේ ලිඹිලා ධර්මයේ මූණට තොඩා ප්‍රැක්ටිස් කරනවා කියලා වගේ පේනවා නම් එහෙනම් තමන් හරි මාර්ගය කියන්නේ. එහෙම නැතුව ඉන්නවා නම් හිතන්න අමාරු ලිස්සලා යයි පෞකාරයොත් එක්ක. මේ චූටි කාලයක් පින්වතුනි. ස්වාමීන් වහන්සේත් මේ වඩින්නේ දැන් තව වඩීවි. මහා අඳුරු කාලයක් වටේට කැරක් එනවත් එක්කම මොනවා හරි තව පෙර භවවල මොනවා හරි බලවේග ඇති කරපු දේවල්ුත් මතුවේගෙන එනවා නැත්තේ නෑ. මේක වටිනා කාලයක්. මේක නාස්ති වෙන්න දෙන්න එපා. මේ අවුරුදු දෙක තුන Tamanට පින් තියෙන මම මේකයි කිව්වේ සාමාන්‍ය මේක ප්‍රචාරය කරන්න ඕනේ නෑ පින්වතුනි. සත්ව කොට්ටාශයක් ඉන්නවා. ඒ පරිමිතා පුරාගෙන ආපු. ඒ සත්ව කොට්ටාශයට විතරක් මේ ඕගනයිස් කරන කට්ටියට උනත් මම නිකන් කියන්නේ සපෝට් කරන්න. මේක නිකන් මෙහෙම ඇඩ්වර්ටයිස්මන්ට් එකක්වත් එහෙම කරන් යන්න තියෙන දෙයක් නෙමෙයි. ඒතකොට අර গুপ্ত බල ශක්තියින් නැති වෙලා යනවා. මෙතනට වඩින යම් දේවල් මෙත දෘෂ්ටි හැලෙන ඒ සසුන ආරක්ෂා කරන ඒ අදෘශ්‍යමාන ශක්තියින් ඒ දේවල්
බැහැර වෙනවා. පවිත්‍රයි පින්වතුනි. ඒක ෂෝ එකක් නෙමෙයි. ඒක හමුතු දෙයක් පින්වතුනි. හොරෙන් නිහඬව කරන දේවල්. කාටවත් කියන්නේ නැතුව, දන්නේම නැතුව රහසිගතව කරන ಗುಣ වඩන්න තියෙන එහෙම දෙයක්. එහෙම වැඩුවොත් තමයි යම් බලවේගයක්, යම් ශක්තියක් Tamange ඇතුලෙන් මේ නිවන් දකින්න පුළුවන් පදනමක පිහිටන්නේ. එහෙම නැති වුණොත් අපි ඇත්තටම ලොකු අසහන තත්වයකපත් වෙනවා. මේ උතුම් සසුන පාවිච්චි කරලා වෙන පැත්තකට ගියොත්. හැබැයි මේ වෙලාවේ අනිවාර්යයෙන්ම Taman අමුතු කාල සීමාවක මේ ගමන් කරන්නේ. මේ වෙලාවේ හොඳ ප්‍රයෝජනයක් ගන්න පුළුවන් කාලයක් පින්වතුනි. කවදාකවත් අපායකට නොවැටෙන Taman කොහොම හරි ආරක්ෂා තත්ත්වයකට ජීවිතයේ සසරේපත් වෙන්න තියෙන එකම chance එකක්. ඒකට පළවෙනි එක තමයි බුදුන්ගේ මහා ගුණ. මම අර මුලින් මතක් කරා වගේ චුට්ටක් හරි තථාගතයන් වහන්සේගේ මහා ගුණ බලය Taman ජීවිතයට ඇඟට ගන්න ඕනේ. ඒක ගත්තොත් තමයි යම් මේක නිකන් අර තිත්ත බෙහෙතට පොඩි කෝටින් එකක් වගේ. එහෙමයි තව අනිත් එක සිහිපත් කරන්න ඕනේ. තමගේ දිනා ජීවිතේ යනකොට අපි සෙල්ලමට හරි බොරු කියන දේවල් සිද්ධ වෙනවා. අද මේ මෑත කාලේ. ඒ සෙල්ලමට බොරු කියන එකත් බොරුවක්, විශාල විනාශයක් කියන එක අවබෝධයෙන් ඉන්න ඕනේ පින්වත්නි. බුදුහාඳුර ජීවමානව ඉන්නවා නම් තමන් ඒ දේ කරන්නේ නැහැ. ළඟ වැඩ ඉන්නවනම්. ඒක කරනකොට ජීවමානව ඉන්නවා හා සමානයි. ඉතින් තමන්ට මේ ඕන දෙයක්, හැංගිලා ඕන දෙයක් টয়ලට් එකේ හෝ යන්නේනකොට හෝ කයෙන් පළවෙනිටම පටන් ගන්න ඕනේ. ඊට පස්සේ මනසෙන් සිතුවිලි වලින්. එකක් හිතාගෙන තව එකක් කියාගෙන නෙමෙයි. හැම වෙලෙම පොඩ බලන්න ඕනේ තමන් කියන වචනේ මොන සිතක්ද පිටිපස්සේ තියෙන්නේ. කරුණාව තැරිච්ච සිතක්ද? නැත්නම් අතැරීම තැරිච්ච සිතක්ද? ඒ සිතුවිලි තියාගෙන තමයි, ඒ කියන්නේ භාවනාවක ජීවත් වෙන්න වෙනවා පින්වතුනි. එහෙම සිතක් තියාගෙන ඩ්‍රයිව් කරනවා නම් මොනවා කරත් කාට හරි කතා කරනවා නම් ඒක හානියක් වෙන්නේ නැහැ පින්වතුනි. පසුතැවීමක් වෙන්නේ නැහැ. ඒක Tamanට දැනටත් ඉස්සරහටත් පස්සටත් ශාන්තියක් යහපතක් වෙන දෙයක් වෙනවා. ඒ වගේම එහෙම සිතුවිලි තියාගෙන ක්‍රියා කරත් මිනිහ දිහා බැලුවත් ඒ කොහොම හරි වැරදි නෑ. කරුණ කොච්චර හරි වුණත් අපේ ජීවිතේ වැඩක් නෑ. හිත පිටිපස්සේ තමන්ගේ වෙන චේතනා වෙන ගතිය තියාගෙන කරනවා නම් ඒ ඔක්කොම තමන්ව මූණ ඇඹුල් කරපු කෙනෙක් වෙනවා. ඒකෙන් දැනගන්න පුළුවන් අපේම හතුර අපි පින්වතුනි. ඒ කියන්නේ දුක් වගේ, බර වගේ. ඒක අපි දක්ෂ වෙලා නෑ තාම. ඒ කියන්නේ එහෙම දුකක් නැතුව, පීඩාවක් නැතුව ඉන්න. ඒක තමයි හැමදාම දවසේ තියෙන. අද මන් ටික භාවනාවක් කරන්න හිටියේ දිගටම. මොකද මට එදා මන් දන්නේ එදා වැඩසටහනට ආපු කට්ටිය මට ගොඩක් ටික අපහසුකම් තිබ්බා. හැබැයි වැඩි තියෙන්නේ මෙතනට මට අවශ්‍ය ආවරණයක්. ඒ කියන්නේ ඒ වැඩේට. හැබැයි දැන් ඒක කරගන්න අමාරුයි වගේ. නැත්තම් මං හිතුණා අද ටිකක් අල්ලලා දිගටම පොඩ්ඩක් කරන්නත් කියලා හිතුවා. හැබැයි මේ හරි ඒක වෙලාවම බලමු. මිනිත්තු දෙකකින් හදන්න පුළුවන් නැත්තම් කමන්නේ පින්වතුනි. ඉදිරියට මගේ බලාපොරොත්තුවක් තියෙනවා. මම ජීවතුන් අතර හිටියොත් 2015 දී යම් ඇතිවෙච්ච සිතුවිලි නැති කරගන්න තමයි මම මේ වැඩ කරන්නේ. මිනිස්සු අතරට දැන් මේ එන්න මේ අවුරුද්දේ පටන් ගැනීමක් වෙයි. 2015 දී ඇත්තටම කියනවා නම් මේ පණ නැති වෙන්න ගියා. අද මෙහෙම දකින්න එක බෝනස් එකක් මට පින්වතුනි. නැත්තම් තව පොඩි බබෙක් වගේ කොහේ හරි එන්න වෙනවා ගමනක්. ඒ වෙලාවේ මට දැනුනේ තමයි මට මිනිසුන්ට යහමින් දෙන්න බැරි වුණා කියලා. ඊට පස්සේ තමයි කමටහනට හිත පීටුවේ. ඉතින් ලෑස්ති වෙනවා කරන්න දෙයක් නෑ දැන් කියලා කොහොම මෙහෙම තමයි ලෑස්ති වුණා. ඉතින් කොහොම හරි එළි වෙනකල් මේ ජීවිතේ අල්ලගෙන කොහොමද දවසක් යනකල් පොඩ පා මුලකට යනකල් ඔක්සිජන් ටිකක් තියෙන. ඉතින් කියන්න දන්නේ නැහැ. හුස්ම නැති වෙනවා එනවා නැති වෙනවා එනවා. මගේ ගයිඩ්ුයි. ඉතින් ඇත්තටම අර වගේ සිතුවිලි තියෙන්න බෑ. ඒ කියන්නේ මගේ යුතුයකමක් ඉෂ්ට වෙලා නැහැ. මොකද මම මිනිස්සුන්ගෙන් ඈත් වෙලා අයින් වෙලා යන්න බලා කලක් තිස්සේ ආපු එක ආයි මිනිස්සුන්ට හැබැයි පිට වෙන්න උවමනාවක් තිබ්බයි දැන්. ඉතින් හිතුවේ පිට වෙන්න මම සුද්ධ වෙන්න ඕනේ. මම ගොඩ වෙන්න ඕනේ. නැත්තම්
වෙන ක්‍රමයකින් පීඩ වෙන ක්‍රමයක් මම දැක්කේ නැහැ. ඒකට තමයි පරක් වුණත් ඈත වුණත් කමක් නැහැ කියලා හිතාගෙන මෙහෙම මේ ගමනක් වැඩම කරේ. ඉතින් අද තාම මම මෙහෙම වැඩලා වුණත් මම ටිකක් තනි වගේ. වටපිටාවේ හිතවත්ව ඒ කර්මානුරූපව ඒ පෙර ආත්මෙත් ඒව උදව් වෙන්න පතාගෙන ආපුවයි වෙන්න පුළුවන්. ඒගොල්ලන් ලං වුණත් මට ඒ කියන්නේ මගේ අදහස්ම ඉතින් සමහරට අහනවා ස්වාමීන් වහන්සේලාට කොහොමද අපි උපස්ථාන කරන්න කියලා. මට පේන එකම විදියයි ස්වාමීන් වහන්සේ කෙනෙක් වෙලා. එතකොට ඒක වෙන්න බැරි වුණොත් දෙවනුවට හොඳයි උපස්ථාන ඔය ඇඟ පොඩ්ඩක් බලාගන්න එක. මොකද ස්වාමීන් වහන්සේ කෙනෙක් අදහස් මායාව මයින් කරගෙන සම්මා දිට්ඨිය තියාගෙන යන්නේ කොහොමද කියන එක යෝගීශ්වර භාවය. ඒක පින්වතුනි කරන තරමට තමයි මේ සසුන ආරක්ෂා කරන කෙනෙක් වෙන්නේ තමන්. සසුනේ ආරක්ෂා කරනවා කියන්නේ මේ බිල්ඩින් වත් මේ වගේ ෆන්ක්ෂන් එකක්වත් හොඳට ප්‍රෝග්‍රෑම් එක වීඩියෝ කරලවත් තව මොන හරි වොම ලෝකෙට දෙන එකවත් නෙමෙයි පින්වතුනි. මේ කර්මය කඩාගත්ත ඒ ඇත්ත ධර්ම සංඥාව පහල කරගෙන කවුරු හරි කෙනෙක් මේ ලෝකේ ඒ කර්මේශය කරන් අමත ධාතුව ස්පර්ශය කරාද උන්වහන්සේලා තමයි මේක ආරක්ෂා කරන්නේ. එහෙම වුණ නැත්තම් වුණ නැති හැම කෙනෙක්ම පොතෙන් කියවන්න පුළුවන් බණක් අහන්න පුළුවන්. හැබැයි පින්වතුනි ක්‍රියාවේදී හරි ජීවිතයේදී එහෙම රැල්ලත් එක්ක යන ගමනක් වෙනවා. ඒ කියන්නේ තමන් රැල්ල එහා යන පදින කෙනෙක් වෙන්නේ නැහැ. ඉතින් ඒකයි තමන්ට අදටත් සසුන රකින්න පුළුවන් උදේ පාන්දර පොඩ්ඩක් ගෙවල් වල ඉන්න තැන්වල පොඩ්ඩක් බණ භාවනාවේ යෙදিলা. වැඩ පටන් ගන්න ඉස්සෙල්ලා තමන්ගේ වැඩවලට පිටිපස්සේ මානසික සහනයක් සැහැල්ලුවක් ඇති කරගෙන. මොකද ඔළුව නරක් කරගෙන කරන හැම එකක්ම අවුල් වෙනවා. ඒක තමන් හිතට සතුටක් අරගෙන ධර්මයෙන් ඒකයි මුලට ඒක රසවත් කරන්න පුරුදු වෙන්න ඕනේ. බුදු ගුණ වලින් බුද්ධාලම්බන පීතියෙන් ඒ ධර්ම ශක්තියෙන් තමන් හිත පිනාගෙන ගිහිල්ලා ඊට පස්සේ කරන වැඩ පොඩ්ඩක් පස්සට ගියත් කමක් නැහැ. තමන් ඒ වැඩ හරි ක්වොලිටි එකත් එක්ක කරන්න ලැබෙනවා. ඒකත් එක්ක සීල් රකින්නත් තව පොඩි තැන්වල උනත් කොච්චර සීල් කඩන්න තැන් ආවට එන්න පුළුවන් අද කාලේ ගොඩක් විශේෂයෙන්ම සත්‍ය කියන එක. ඒ කරුණු මම ගොඩක් වෙන තැන්වල කිව්වා. රාජකාරී කරනකොට දෙමාපියොත් එක්ක හරි මොන හරි තමාට මොන හරි වැඩකට යනකොට තාත්තා කියන්න පුළුවන් මම මීටින් එකට ගිහලා කියන්නේ කියලා පුතා. ඉතින් ඔය වගේ මොකක් හරි එක්කෝ එහෙම මට ආරංචි වෙනවා. ඉතින් එහෙම වෙනවා කියන්නේ පින්වතුනි අපි තාම පදනම සත්‍යයක් රැකීමෙන් තමයි සත්‍යයක් කරා යන්න පුළුවන් වෙන්නේ. සත්‍යයක් රකින්න නැතුව කවදාකවත් බැරි වෙනවා. අඩිතාලම පසුබිම ඔක්කොම කැඩිලා යනවා පින්වතුනි. ඒ පසුබිම කැඩෙන්නේ නැති වෙන්න අනිවාර්යයෙන්ම තමන්ගේ අම්මා තාත්තා කිව්වත් මොන දේ ආවත් ඒක කරන්න යන්නේ නැහැ. ඒක තමන් කියනවා කරුණාවෙන් මට මේක කියන්න බෑ. එක්ක කියනවා මගේ මේව අහන්න එපා. ඒවට ලෑස්ති වෙන්න සත්‍ය සත්‍ය රකින්න කොහොමද වචන පාවිච්චි කරන්න කියලා තමන් ලෑස්ති වෙන්න ඕනේ. ඒතර හිතට වදයක් වෙන්නේ නැති විදිහට හිතට නිකන් ගතිය මේ ගැස්සෙන ගතියක් එන්නේ නැති විදිහට. මේක මට කියන්න වෙන්නේ මේක කැඩෙනවනේ පින්වතුනි. මන් දන්නේ මට හම්බෙච්ච අයත් එක්ක ඉතින් අද කාලේ මේවා රකින්න නැතුව අපි මොන සූත්‍රයක් කියුවත් මොන ප්‍රැක්ටිස් එකක් කරන්න ගියත් වැඩක් වෙන්නේ නැහැ. අනිත් එක තමයි කේන්ති යන එක. පින්වතුනි ඕන අවස්ථාවකදී කේන්ති යනකොට වැරද්ද කේන්තිය කියන්නේ ගස්සන එක නෙමෙයි. මේ ඒ කියන්නේ Tamanට කේන්තිය තමයි අපේ හතුර. කේන්ති ඇති කරන අරමුණු නෙමෙයි. ඒතර කේන්ති ඇති වෙන්නේ පින්වතුනි කොහි හරි අපි අල්ලගෙන ඉන්නවා, බදාගෙන ඉන්නවා. දෘෂ්ටියකට විදිය දැන් මේ සංවිධානය කරනුනත් මොන හරි මෙහෙම හාමුදුරන්ට මෙහෙම වෙන්න ඕනේ. හාමුදුරන්ගේ වෙන්න ඕනේ ඔක්කොම අතාරින්න එක. කොයි හරි හාමුදුරුවෝ නැති තැනකුණත් කේන්තියක් යන්නේ නැති ඉරියනම් හාමුදුරුවෝ ළඟ ඉන්න. හාමුදුරුවනේ මේ භාග්‍යතුන් වහන්සේගේ මාර්ගය ළඟ තියෙනවා තමන් ගාව. ඉතින් මේවා අපිට ඔක්කොම පරිපූර්ණ බුදුරජාන් වහන්සේ ඔහම වැඩියා ඒ කාලේ. වැඩියා කොහොමද මේවා හදලා තිබුණේ ගහක් යට. කොයි හරි. ඒ වගේ මේක ස්වභාවිකව වේවි. මේකට අපිට මේ දැන් චූටි කාලේ තව ටිකක් යනකොට ස්වාමීන් වහන්සේත් නැහැ. මේවත් නැහැ. මේ කරපු දේවල්ත් ඔක්කොම නැහැ. වැඩි කලක් නැහැ පින්වතුනි. මේ වෙලාවේ ඒකයි අපිට මේ ගැලවෙන්න පුළුවන් කොටසකට ඒත් අපිත් ගැලවගෙන තමයි යන ගමන් කරන්න තියෙන වැඩක් මේ වෙලාවේ. ඉතින් මේ පින්වතුන්ලට දැන් මට ඊයේ උනත් ආරංචි වුණා එක්කෙනෙක් කිව්වා. ඉතින් මේගොල්ලන් සමාට හිතෙන්නේ නැහැ. කාව හරි කෙනෙක් ගැන අපිට කේන්ති යන්න පුළුවන්. මෙයා මේක කරා කියලා.
එතකොට අපි දකින්න ඕනේ අපේ වැරද්ද අපිට අපි ඒ කියන්නේ මේ අපි කිලුටුයි තාම. අපේ ගැන ගොඩක් අල්ලන් ඉන්නවා තාම. අනිත් අය ගැන බලාපොරොත්තුවක් තියාගෙන ඉන්නවා. ඊට වඩා වැරදි කරනවා සමහර කටියට අපිට කේන්තියක් නැහැ. හැබැයි අපි පෞද්ගලිකව ගන්න එක තමයි ලකුවට Tamanට දැනෙන තත්වයක් ඇති කරන්නේ. ඉතින් ඇත්තටම තණ්හාවින්දයි කේන්තියන්නේ. තණ්හාව දුරු වෙන පැත්තට අපේ හිතන විදි අපෙන් හිතෙන් ගැලවෙන විදියට අත්හැරෙන විදියට හිතන්න ඕනේ පින්වතුනි. හැම දෙයක්ම හිතේ අත්හැරීමක් වෙන විදියට ෂණයෙන් සැහැල්ලුවක් සුවයක් වෙන විදියට. ඕක චිත්තානුපස්සනාවට පොඩ ලං වෙනවා. ඇත්තටම අපේ දිහා බලන්න පුරුදු වෙන එකම අපිට දැන් මොකද්ද හිතෙන්නේ මොන වගේද දැනෙන්නේ කියලා නෝට් කරන එකෙන් තමයි පටන් ගන්න. ඉතින් එතකොට අපිට මේ වගේ ක්ලේශයක් කියලා ආවේ මට මේ කේන්තිය ආවේ මේ අලීම ආවේ මේක මගේ ඇතිවෙච්ච ක්ලේශයක් කියලා ක්ලේශය අඳුරගන්න එක සතියක් එක සති වර්ගයක්. හැබැයි ඒක නිවනට දකින්න සති සම්පජන්‍ය එහෙම නෙමෙයි. හැබැයි අද කාලේ ගොරෝසු ක්ලේශයන් හට ගන්න කෙනෙකුට කේන්තිය හරි මෙහෙම නුරුස්සන්න බැරි කතිය හරි ඊර්ෂ්‍යාව හරි ඔහොම ගතියන කෙනෙකුට ඒම බලා ගැනීමම ලොකු හයියක් වෙනවා. තමන් වැරදුනා මෙතන මටයි වැරදුනේ කියලා බලන එක. හැබැයි ඒක වුණත් ඒක එහෙම තමන්ට ඒවා බැලෙනකොට තමන් වැරදිකාරය හැටියට දකිනකොට තමන්ට ඒවා එක ෂණේම අතරින්න පුරුදු වෙනවා. අතරිනකොට තමන්ට ලොකු සැහැල්ලුවක් තමන්ට ඒ ෂණේම සිතට දැනෙන්න ඕනේ පින්වතුනි. ඒ සැහැල්ලුව දැනෙනකොට තමන්ට පුළුවන් වෙනවා තව තමන්ගේ දිහා මොනවද මේ දැනන දේවල් කියලා විමසන්න. කෑමක් හෝ වේවා, දකින්න දෙයක් හෝ වේවා, ඥානාලෝක කියලා මෙහෙම ඇස් කන්නාස හැදිලා තිබ්බට ඇඟකට නමක් දීලා තිබ්බට මේකත් ඇත්තටම කර්ම විපාක අනුව හැදිච්ච දෙයක්. අද මං කොහේ කැලේ හිටියත් හිමාලේ හිටියත් මෙහෙම මේ මොහොතේ මේ පිරිස හම්බෙන්න තියෙන විපාක තියෙනවා. ඉතින් මම කොච්චර දුරට මේක අවබෝධ කරගෙන මේ ගමන යනවද ඒ තරම මේ පින්වතුන්ලටත් ඒ හයිය ලැබෙන්න ඉඩ තියෙනවා. නැත්තම් මේ වගේ හමුවීම් වෙන්න පුළුවන් සංගීත සංගත දර්ශනයකට හරි වෙන දෙයකටත්. හැබැයි මේක වෙනස්. මේක Taman සංසාරයෙන් එතර වෙන පැත්තට, පව් වලින් මිදෙන පැත්තකට. මම මේක කිව්වේ අද අර මහත්තයෙක් උදේ ලෑස්තිලා එනකොට උදව් වෙන්න. මං කිව්වා මහත්තයෝ අපි මේ අද උදේ වඩින්නේ. ඒ කියන්නේ ජෙටියකට යනවා වගේ. ගිලෙන කට්ටියකට උදව් වෙන්න. ලයිෆ් බෝට් අරගෙන යනවා වගේ ගමනක් පින්වතුනි. මේ වෙලාවේ දුරාචාරයේ ඉන්න පව් වලට බැඳිලා ඉන්න කෙනෙක් ගැලවෙන්න ඉඩ කඩ තියෙනවා. මේ වඩිනකොටම ඊයේ රෑ ඉඳන් යම් දේවල් ඉදිරි කාලෙට නිවනට බාධා කරන ඒ બ્લોක් මගේ මොන හරි තියෙනවා. මොකද මාව අපිව හම්බ වෙන එක පින්වතුනි හම්බෙන්නේ නැතුව ඉඳලා බලන ඉඳලා හම්බෙන ඒ හම්බීමේදී යම් තමන්ගේ තියෙන රොඩු බොඩු ගැට කැඩිලා යන්න තියෙන වෙලාවක්. ඉතින් යම් බලවේගයක් ශක්තියක් ඇති කරගෙන එන්න බැරි වුණත් මාවත් හිර කරනවා පින්වතුනි. ඒකයි අර කට්ටියට පේ වෙලා එන්න වෙනවා. අරේ මෙහෙන් නැටලා මිදලා එනකොට මටත් බෑ යක්කෝ මගේ ඇඟට දැම්මම දැන් ඊයේ ගිය පාර භූතය ගොඩාක් එකතු මේ මා යක්කු ටිකක් මේම වට වුණා වගේ ගිය පාර ලෙසන එකදී මට ප්‍රශ්නයක් නැහැ පින්වත්නි මං අතරලා ඉන්නේ මට මෙහෙම කතා කරගන්න බැරුව මෙහෙම ඉන්න පුළුවන් මට පින්වත්නි මේ ඔක්කොම යක්කු පිස්සෙක් මේ යන් කියලා කිව්වට ඒක ප්‍රශ්නයක්වත් නැහැ ඒ කියන්නේ ඒක සද්දයක් කියන එකක් ඒවා මං ඉගෙන දැන් මට දන්න මේ සංවිධානය කරන අය වුණත් සෙනග දැක්කම මෙයා වුණාම කොහොම වෙනස් වෙනවා පින්වත්නි මට ඒකලම් පේන මූණවල් ඇඟවල් හිතන විදි සමහර ටැන්ඩන්ට් එකක් පුරුදු වෙගෙන එනවා වෙන්න පුළුවන් අර બ્લોක් වෙනවා වගේ හේතුව පින්වතුනි ඉන්ද්‍රියන් පාලනය කරන් මාර්ගයක් යන්න වෙනවා ගියේ නැත්තොත් ඒ සිද්ධ වෙනවා රංගපාන්න බෑ මට මේක දැනෙන්නේ නැහැ කියලා දැනෙනවා පින්වතුනි ගෙදර ටීවී බල එක පොය වලට සිල් ගන්න නැතුව ඔහොම තමන් ඔහොම හිටියොත් දන්නේම නැතුව අර කුණු පෙට්ටියේ දත් මදින වෙලාවකවත් මුණ හොදන වෙලාවකවත් එන්නේ නැහැ අර තියෙන ගඳ ගහන කෙනෙක් වෙන්න පටන් ගන්නවා ඒ කියන්නේ තිතුවිලි වලින් ඉතින් අර මේ වෙලාවට කරාට අර ඉතින් ඒකයි අපේ දිනපතා ප්‍රැක්ටිස් එකක් තියෙන්න ඕනේ දිනපතා උදේට පටන් අරන් භාවනාවකින් තොරව මම මේ වැඩ අත ගහන්නේ නැහැ මානසික සුවයක් කියන එක Tamanට ඒක තියෙන්න ඕනේ පින්වතුනි ඒක Taman අකණ්ඩව මේ දවසේ පුරා උදේ වෙලාවේ ඊට පස්සේ දවල් ඔෆිස් වල ගියත් ඊට පස්සේ ආයි හැන්දෑවට ආවත් Taman ඒක පරිස්සමෙන් ඒ සාහනිය ගන්න ඕනේ. ඒත් ඔෆිස් වැඩ මේවා තිබ්බට ඒවත් ටිකක් අඩු වෙන පැත්තට
තමන්ගේ මේ භාවනාව achieve කරන එක ප්‍රධානයි. දෙවනුවට අරවා නමට කරත් කමක් නැහැ පින්වත්නි. මෙයා ඇඟක් පවත්වන්න, එක්ක පවුලක් පවත්වන්න. ඒකට විතරක් තැන දීලා තමන්ට ජීවත් වෙන්න ලැබෙන්න තියෙන දේ කොහොම හරි ලැබෙනවා. ඒක වළක්වන්න බෑ. ඉතින් අනිවාර්යයෙන්ම ඒ දේවල් තමන්ගේ ජීවිතෙන් කරන්න ඕනේ. ඉතින් මට ඔක්කොම පින්වතුන්ලා පේනවා නම් හොඳයි. හැබැයි කට්ටියක් පල්ලෙහා. දැන් වෙලාව කීයද මහත්තයෝ? හරි 11:25 වෙනකල් අපි පොඩි දෙයක් කරමු. අදම නැත්නම් මෙහෙම ඉඳලා මහන්සි දන්නෙත් නෑ. මොකද? අනිත් පාර මම ඇවිල්ලා ආසනේ හදන්න වෙනවා. මම වැඩ ඉන්න තැන. මං කැලේ එකපාරක් ඉන්න කාලවල ඉතින් හිටපු විදිහට තමයි මේම කරේ. හැබැයි මගේ උස මේ ඔක්කොම කවුරුත් දන්නේ නැහැ. දැන් කමන්නේ. හරි. තරවසන්නේ. හතර පින්වතුනි. මේ පින්වතුන් කොටම හයියක් ලැබෙන්න. මගේ ප්‍රධාන අරමුණ තමයි කොහොම හරි මේ බුද්ධ වචනය Tamanට ග්‍රහණය වෙන විදියට දේශනාව බුදුහාඳුරන්ගේ බුද්ධ වචනයට සමීප වෙන්නේ කොහොමද කියන එක. ඒ කියන්නේ පොඩ. එදත් මම ඉස්සරත් ධාතු මනසිකාරය ඒවා මෙනෙහි කරුවානේ ආපු අවස්ථාවලදී. ඕක ලක්ෂ වාරයක් මෙනෙහි කරත් ප්‍රශ්නයක් නෑ. ඕකෙන් එන්න ඕනේ දර්ශනයක් මනසට. ඒ කියන්නේ මනසෙන් බලන්න පුළුවන් ස්වභාවයක් එන්න ඕනේ පින්වතුනි. එදා ගිය පාර මට කතා කරන්නවත් බැලුවට හිතන්නවත් බැලුව හිටියනේ. මම හිතනවා ওই ස්වභාවයෙන් තමයි පින්වතුනි හැමදාම ඉන්නේ. ඒ කියන්නේ හිත හිර කරලා කෙලෙස් වලින් මගේ නම් මොකද්ද දන්නේ නැහැ. අනිත් අයගේ කෙලෙස් ඒ වෙලාවේ ආවත් දන්නේ නැහැ. ඒ කියන්නේ හිතන්න බෑ ඒක තමයි. හිතන්න බෑ ඔය. ඉතින් ඔන්න අර මොකක් හරි කරන වැඩක් විතරක් හිතනවා ඒ විදිහට. අර විදිහට ලොකුවට හිතන්න බැරි විදිහට හිත මේ විනාශ වෙලා. හිත විනාශ වෙලා. කේකව ළමයි මහත්තුරු නෝනලා ඒ කියන්නේ පින්වතුනි මේක නිකන් විස්කි වගේ. ඕන දෙයක් අපේ ඉන්ද්‍රියන් පිනවනකොට ඒ පිනවපු මට්ටම අනුව මේ අපේ චිත්ත ශක්තිය මේ මොනවද කියන්නේ මොනවද වේපරයිස් කරනවා. ඒකේ තියෙන ෆ්ලුයිඩ්ස් මේ ද්‍රව්‍ය ඒ කියන්නේ මොලේ තියෙන මේ දිහාරු ඕජස් මෙහෙම මොනවද සක් කරනවා. මොන කෑමක් හරි කෑවත් මොනවා හරි රසක් අපි ඉන්ද්‍රියන් මොනවා හරි ලොකුවට පිනවනකොට ඒක මෙහෙම ඇදලා මෙහෙම එළියට ගන්නවා පින්වතුනි. එතකොට වෙන්නේ අපිට මොනවත් නැති කෙනෙක් නිකන් මේ අර මන්ද බුද්ධික වගේ ගතියකට එනවා. හැබැයි ඔක්කොමලා මන්ද බුද්ධික වගේ ඉන්න හින්දා ඒක අර ලොකු වෙනසක් පේන්නේ නැහැ පින්වතුනි. ඇත්තනේ ඉතින් ඒ කියන්නේ ඒක අර ඒ කියන්නේ අර මට කෙනෙක් ඇවිදිනකොට යම් දෙයක් දැනනවා. කෙනෙක් ගැස් බැලුවම දෙයක් දෙනවා මම ඒක කියන්නේ නැහැ. ඔක්කොම කිව්වොත් හොඳ නැහැ. කෙනෙක්ගේ ඇඟවල් දැක්කම දේවල් පේනවා පින්වතුනි. ඒ කියන්නේ මේ දේවල් දැක්කම ඒවා ඉතින් ලක්ෂණ නැති වේවා කියලා මම ප්‍රාර්ථනා කර ඉන්නවා. හැබැයි කිව්වා වගේම අර ඒගොල්ලන් හැසිරිච්ච විදිය ආරංචි වෙනකොට ඒ හිතපු විදියටම ගැලපෙනවා. මහන්සේ මේ පුත්කලයා මෙහෙම මට මෙහෙම සම්බන්ධයක් තියෙනවා. එතකොට කිව්වා මං කිව්වා ස්වාමීන් වහන්සේ මේ උන්ට වැඩි හිටියේ ස්වාමීන් වහන්සේ මට හැබැයි මේ පුත්කලයාගේ මේ ලක්ෂණ පේනවා. මං කිව්වා හැබැයි මම දන්නේ නැහැ මට ආරංචි වෙන මේ ආරංචි නැහැ කිසි දෙයක්. එතකොට මේ ස්වාමීන් වහන්සේ කිව්වා අයස්මා මෙයා මේ විදිහට කටයුතු කරලා තියෙනවා කියලා. ඒ කියන්නේ ඒක සමාජයේ හරි මොකක් හරි මම කිව්වා අපේ මේ ස්වාමීන් වහන්සේ මට හැබැයිතර කිව්වා ස්වාමීන් වහන්සේ කිව්වා ඔබ වහන්සේට මේ යට හිතට දැනෙන එක හරි ඒක හිතාගෙන ඉන්න හරියට කියලා. මොකද මමත් හැම වෙලේම එහෙම මාවත් ටෙස්ට් කරනවා. මේවා දැනෙනව ඇත්තද? මේක යථාර්ථයත් එක්ක ගැලපෙනවද? ෂුවර් නෑනේ. දැන් ඔය මොනවාද ට්‍රස්ට් එකක් පිටින එක සම්බන්ධව මට මේ නම් වගේක් ආවා. කියන්නේ යම් මම බලන විදියට ඒ නම් ආවට මම ඒ චෙක් කරනවා මේවා ඇත්තද මේගොල්ලන් මේ විදියට කරන්න පුළුවන් කියලා මහා සභාපති තනතුරක් උනා දුන්නට මේක මේගොල්ලන් මාත් එක්ක දෛවයෙන් සම්බන්ධද පෙරම් පුරාගෙන මොකක් හරියක් තියෙනවද ඉතින් මේ ඒ කට්ටියගේ මම ඉතින් අඩු
පළවෙනි පොඩි වැඩ මට කරපු වැඩ ටික මම බැලුවා ඇත්තටම. මොකද මාව ටෙස්ට් කරන්න මේ හරියද මේක? ඕ හිතුවා වගේම හරි. එයාගේ ওই දක්ෂතාවය, හැකියාව මේ විදියටම ඒ කියන්නේ අඩු ගානේ දැනට හැම දෙයක්ම වෙනස් වෙන සුළුයි. ඉතින් අඩු ගානේ මට මුලට මේවා සකස් කරනකොට පොඩි අඩු ගානේ මොහොතකින් හරි උදව්වක් මගේ තේරෙන පැති වලින් දෙන්න මගේ බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් සමාකලාට සමාග පින්වතුන්ලට මේක කරන්න එපා මෙහෙම නොකරන්න කියලා එහෙම කිව්වත් ස්වාමීන් වහන්සේට පෞද්ගලික සම්බන්ධ නැහැ පින්වතුනි. පුද්ගලයා මේ ගොඩාක් අය ඉන්නේ මගේ මොන හරි ගැළවීමක් කරගන්න කියලා. මම ඒක දන්නවා හොඳට. ඒගොල්ලන්ගේ දුක් කරදර වලට, ඒගොල්ලන්ගේ තියෙන මානසික මේ වලට නෝනට කියන්න බෑ, මහත්තයට කියන්න බෑ. හැබැයි ස්වාමීන් වහන්සේට කියන්න පුළුවන් කියලා මොකක් හරියක් දැනෙනවා. ස්වාමීන් වහන්සේ අපිට මේක අම්මත් නෑ, මගේ තාත්තත් නෑ කියලා වුණාට ස්වාමීන් වහන්සේ ඉන්නවා අපේ අම්මා තාත්තා කියලා මොකක් හරි චුට්ටක් දැනෙනවා. ඒ දැනිච්ච වලින් තමයි ඒගොල්ලන් මොන හරි මේව හැම දෙයක්ම කර මම ඒක අමතක වෙන්නේ නෑ මගේ. වෙන කවුරුත් වටපිටාවේ හිටියට ඒ කට්ටිය මම මේ පවුල් වල ඉපදිලා ඒ කට්ටිය ගාව ආවට මේ ඇඟ කොහෙන් හරි එන්න එපා පින්වතුනි. හැබැයි ස්වාමීන් වහන්සේ ඇදිලා යයි. ඒ කොහේ ඒගොල්ලන් කොහේ ඉපදිලා හිටියත් මොන දේ කරත් මං පතන විදියට නම් මේ කාටවත් මේ ප්‍රාණයකටව මොනවා හරි කර්ම විපාක වලට මට මොනවා හරි එරි වුණා නම් මේ ශරීරයට හරි මේ වටපිටාවට පලාතේවත් ඒ අයට විශ්මයක් ඇති වෙන කරුණාවක් ඇති කරලා යන්න තමයි මගේ අදිෂ්ඨානය. ඒක මම මේ ඉන්දියාවේ සමාකලාවට ඉතින් එක එක තාපසරු ගැන මට සීපත් වෙනවා. එක තාපසවරයෙක් මට මෙහෙම දෙයක් වෙනවා එක තැනකදී. උන්වහන්සේ වාහනේ යනකොට අර මොකද්ද ගැරන්ඩි එක වයිපර් වගේ ගැරන්ඩියද මොකද්ද මෙහෙම පාර ක්‍රොස් කරනවා. පාර ක්‍රොස් කරනකොටම මේ වාහනේ බ්‍රේක් කරගන්න බැරුව යන්න වුණා උඩින්. එතකොට ඒ කට්ටියට මේ දුක හිතුණා නේ මේ උත්තමයන් වහන්සේ ඉද්දියම අපිට මේක වුණා. උන්වහන්සේ හැමෝටම මෛත්‍රිය වඩනවා. ඊට පස්සේ කුටියට ගියාන් පස්සේ මේ උන්වහන්සේ කිව්වනේ සමා වෙන්න ඩ්‍රයිවර් කිව්වා සමා වෙන්න උත්තමයන් වහන්සේ විෂුන් වහන්සේ හරි මොන හරි මේ අර විද්‍යාවේ මේ මට මේ වැරද්දක් වුණා. ඒක කමන්නේ දන්නේ නැතුවනේ කරේ. කියලා බෑ කලබල වෙන්න එපා කියලා. එයාගේ මේ සිවුර කියන්නේ මොකක් හරි ලෝගුවක් හරි. ඒක එයා මෙහෙම අයින් කරා. අයින් කරනකොට එයාගේ ඇඟේ ටයර් මාක් එකක් දැක්ක පින්වතුනි. හැබැයි ඒ ඩ්‍රයිවර්ලා ඒගොල්ලන් යම් දෙයක් දන්න හින්දා ඒ කියන්නේ මේ උන්වහන්සේ ගැන පෙර ඉඳන් දන්න හින්දා ඒක ඒගොල්ලන්ට එකපාරටම තේරුණා. හැබැයි මේ පින්වතුන්ලට යම් මේවා තේරෙන්න අනාගතයේදී ඇති වේවි අවස්ථා. ඒ කියන්නේ ස්වාමීන් වහන්සේලාත් කියන්නේ ධ්‍යාන සමාධි වඩ아가න භාවනා යෝගීව යනවනම් උන්වහන්සේලා පවිත්‍ර වෙනකොට යම් গুপ্ত නොපෙනෙන බලයක් වැඩ කරනවා පින්වතුනි. උන්වහන්සේලා ඒ කියන්නේ දැන් මට එකපාරක් බණකට කියුණා. බණනේ මට මේ මොනවාද පිටකොටුවේ වඩිනකොට එක්කෙනෙක්ව ස්වාමීන් වහන්සේ මේ ලංකාවේ ගොඩාක් මේ බණ කියනවා ඇහෙනවා. හැබැයි කවුරුත් වෙනස් වෙන්නේ නැහැ කියලා. එතකොට මට ඒ වෙලාවේ උත්තර තිබුණේ නැහැ මොකද්ද කියලා. පස්සේ මං හොයාගෙන යනකොට මට උත්තරය ආවා. පින්වතුනි ඒ බණ කියන කට්ටිය පවිත්‍ර නෑ පින්වතුනි. ඒක ස්වාමීන් වහන්සේලා නෙමෙයි මේ ගිහි කට්ටිය වුණත් අනිත් අයව හදන්න යනවා නම් තමන් හැදෙන්නේ නැතුව. ඒක නිකන් කාලේ නාස්ති කරන වැඩක්. තමන් හැදෙනකොට තමන් පවිත්‍ර වෙනකොට ප්‍රතිපත්තියක තමන් ගමන් කරනකොට තමන් හැරුණත් මහා යමුතු දෙයක් සිද්ධ වෙනවා. ලෝකෙට ඒගොල්ලන්ගේ කර්ම පුච්චගෙන යන දෙයක් බලවේගයක් වෙනවා. ඉතින් ඒව සමාකලාට එක එක විදි වලින් පස්සේ ඒකට කියනවා මිස්ටිකල් ෆෝස් එකක්. ඒ පවිත්‍ර දැන් සමා කෙනෙක් ඉන්නවා හම්බෙන්න හිතනවා. හිතට එනවා යන්න ඕනේ. එක්කෝ මොනවා හරි අමාරුවෙන් කාගෙන බින්දකන යනවා. ඒක අර උන්වහන්සේලාගේ වැඩ කරන গুপ্ত බලය. සමහරට එන්න පෙරත් රාත්‍රී කාලේ පෙර දවස් ගානකුණත් Tamante හිත එනවා. ඒක සීමාවක් නැහැ. ඉතින් Tamante කාට හරි ලෝකෙ පිට වෙන්න ඕන හොඳම දේ තමයි තමන්ව පවිත්‍ර කර නිශ්ශබ්දව ඈතකට වෙලා ඔෆිස් එකකදී ඉන්නේ කොහෙද ඉන්නේ ඒක දකින්න ඉන්නවා දෙවිදේතාන් වහන්සේලා ඉෂිවරු අභිඥාලාභී උතුමෝ අදටත් ඉන්නවා. මෙහෙම ආවම කියාවි ඔබ වහන්සේ මෙහෙම කරා කියලා. ඒවා කියන්න ගියොත් නම් ගොඩාක් වෙලා යනවා පින්වතුනි. මම කැමති ඉදිරි කාලෙදී කවදා හරි දැන් මේ එන්න මේ ස්ථානෙට ආශිර්වාද කරන්න කියලා තමයි මම මේ වැඩි ප්‍රධාන වශයෙන් මේ භූමියේදී වැඩසටහනක් කළා. ඒ මහන්සි වෙච්ච මාස්තුරු ඇත්තට මහා උත්තම මහා පුරුෂයෙක් මේ කාලේ වන්නකොට ඇත්තටම මහා උත්තමයන් වහන්සේලා වගේ තමයි මේ මහත්තුරු. මේක මම අද කියනවා. මේක මම නෙමෙයි කියන්නේ මට උදව් වෙන උත්තමයෝ.
ඒගොල්ලන්ගේ වත්තට අරගෙන මම මේ කිසි දෙයක් බලන්නේ නැතුව එහෙම එන කාලෙකදී 2012 ඉඳන් ඔහොම ඉංගියක් දීලා මේවා ඉඩම් හොයලා බලාගෙන ආපු කට්ටියක් ඉන්නවා පින්වතුනි. ඒගොල්ලන්ට ඒක අනාගතයේදී මේ කල්පේ භවයෙන් භවයට පස්සෙන් එන පින්කමක් වෙනවා පින්වතුනි. මම මෙහෙම කියන්නේ මට මේවා යම් විදියකින් දැනුනේ නැත්තම් මම ඒකට හයියක් එන්න තමයි කියන්නේ. මම කියනනම් කියන්නේ මේ මහා මොකද මෙච්චර පරක්කුනේ මේ පිස්සු වැඩක් නේ කරේ කියලා. හැබැයි මම එහෙම කියන්නේත් නැහැ. මොකද මම මේවට අත ගෑවෙන්නේ නැහැ. කිසිම වගකීමක් මට ගන්නත් බෑ. දැන් තමයි මම දැන් අඩිය තියෙනවා. අඩිය තියෙනකොට අනිවාර්යයෙන්ම මම ඒකට අතට ගන්න දෙනවා. ඉතින් මම ඒගොල්ලන්ට තව දුන්න මාසයක්. තව මාසෙයි දවස් සතියක් වගේ ඇති මන් දන්නේ අප්‍රේල් මුල. ඒ පස්සේ මම වඩිනවා නම් අනිවාර්යයෙන්ම ඔක්කොමලා අයින් වෙන්නවා. මේ මෙතෙක්කල් කවුරු සකස් වෙච්ච මම වඩිනවා නම් ඊට පස්සේ ඊටු ටික මං කට්ටියකට යම් කට්ටියම බාර දීලා ඒවක් කරાવી. එහෙම නැත්නම් ඉතින් මං කියලා තියෙනවා මං නිදහස් මේක ආයි මං ඒගොල්ලන්ට බාර දෙන්නම්. ඒක ගැටලුවක් නෑ පින්වතුනි. ඒක මේ මොනවාද මට එහෙම බාර දෙන්නත් පුළුවන් වෙන ස්වාමීන් වහන්සේ කෙනෙක් ගොඩාක් ඉන්නවා ස්වාමීන් වහන්සේලා. ඒ ස්වාමීන් වහන්සේ කෙනෙක් එහෙම ටිකක් බලාගෙන ඒව කරගෙන යන්න ඉඩ තියෙනවා. මම වෙන තැන. හැබැයි මට මේ දැන් වඩින වෙලාව එළියට මම වඩිනවා තව ආයි ඉඳීද දන්නේ නැහැ මේ පොළවේ. මේ කාලේ මට දැන් ඒකට මම බලන්නේ නැහැ කවුරුත් මෙහෙම ටක් ගාලා ඒ වැඩේ කර කර යන්න වෙනවා. මම මෙහෙම කවදාවත් කතා කරලා නැහැ පින්වතුනි. අවුරුදු 45ක් වෙනවා මම මෙහෙම කතා කරලා නැහැ කවදාවත්. මේ මාතෘ කවදද කීදිරියා දැන් ආවා ඔන්න ආවම දැන් ආව කියන්නේ ගොඩාක් පරක් වෙලා වගේ මටත් පේන්නේ. හැබැයි ආවන් පස්සේ අනිවාර්යයෙන් මේ දින සීමාව කොහොමම කරගෙන යන්න වෙනවා. ඒ කියන්නේ හැම දෙයක්ම මේ අවුරුද්දේදී යම් පටන් ගැනීමක් හැමතැනම බාර ගන්න තියනවා දැන්. කොහෙද ඕස්ට්‍රේලියාවල කවුරුත් හිතුවේ නැහැ හිතන්න බැරි තැන් හැම රටකටම බාර ගන්න තියනවා. මේ වෙලාවේ මම අදිෂ්ඨානය කරගෙන යනවා මේ අවුරුද්දේ. හැබැයි ඉතින් මේ ඕස්ට්‍රේලියා ගමන පස්සෙත් හිමාලය වඩින්න බලාපොරොත්තුවක් තියෙනවා. ඒවා ඒ විදියටම කරගෙන යන්න බලාපොරොත්තුවක් තියෙනවා. මොකද මම තාම මගේ අරමුණ පරිපූර්ණයෙන් ඉෂ්ට කරලා නැහැ. ඒක යන්න ඕනේ. ඉතින් ඒක අර මණ්ඩලයක් වුණා සංවිධානය කරන්නේ ඒගොල්ලන්ට අර මගේ නිදහස මේවා ගැන හොයන්නේ නැතුව මට අර ඉදිරි අර මහත්තයෙක් ලස්සනට කියලා තියෙනවා මගේ ඉදිරි අර ඉස්සර වගේම තපස් රැකපු ඒවා ටික කරගෙන යන ගමන් මිනිස්සුන්ට කරන වැඩේට සංවිධානයක් කරන්න ඒගොල්ලන් මගේ කිසිම ඔළුවේ කල්පනාවක් කරන්නේ නැතුව ඔය ආවා වැඩේ කරා එහෙම යන එකකට තමයි ඒ අයව සංගස් කරවන්නේ. ඉතින් ඒක අවශ්‍ය වෙනවා. ඒකනේ කප්පියකාර මණ්ඩල. මේ ස්ථාන උනත් පින්වතුනි මම කවදාකවත් මේ ආරණ්‍යයක් බාර අරගෙන ඉන්න කෙනෙක් වෙන්නේ නැහැ. එහෙම වෙනවා නම් ස්වාමීන් වහන්සේගේ බණ ඇහුවා නම් ඊට ඉස්සෙල්ලා ඉඳන් ඒ කියන්නේ ස්වාමීන් වහන්සේත් මායයට අහු වුණා කියලා හිතාගන්න. මේක මේ අමුතු වෙච්ච මොකද අබාධ්‍යයක් අභාග්‍යයක් මේ ලෝකෙට. කවදාකවත් ඒ දරහත් වෙච්ච මාර්ගඵල භූතමිය මං හිතන්නේ එදා ඔහොම තනින්තර සංචාරය කරා පිරිකර ඒ ඔක්කොම ලැබෙන තැන්වලදී එදා විතරයි අන්තිම දවසේ ඊළඟ දවසේ දාලා ගියා පින්වතුනි. එහෙම අඩු ගානේ බාහිර ලක්ෂණ හරි උන්වහන්සේලාගේ තිබ්බා. මේවා කවදාකවත් මේ අමුතු ක්‍රමයක් ආවේ අපිට ස්ථානයකට සමහරකට මට මහත්තුරු කියනවා ස්වාමීන් වහන්සේට මෙතන මේ ටිකක් වෙහෙස වගේ තේරෙනවා. ඉතින් තව පස්යාල ඒ පූජා කරපු තැනේ ගිහලා රෙස්ට් එකක් එහෙම ගන්න පුළුවන් කියලා. මං කිව්වා මහත්තයෝ මම මේ ඉන්න විදිය රෙස්ට් එකෙන් තමයි ඉන්නේ කියලා. ඒ කියන්නේ කවදාත් උම එහෙම තැන් ඒ අර සාමාන්‍ය අද ආරණ්‍ය වලටත් පුරුදු වෙච්ච ක්‍රමයක් පින්වතුනි. ඒ කියන්නේ උන්වහන්සේලාත් මම මේවා කියන්න හොඳද මන් දන්නේ කොහොම හරි සීමා වෙලා තියෙනවා කාමා ලෝකේ. ඒතකොට ඒක තමන් අතහැරලා නැහැ. ඒතර තමන් නැහැ කියලාත් නැහැ. ඒ කියන්නේ දැන් එහෙම ඒක අර ඒ කියන්නේ තමන්ගේ නිකායට හරි තමන්ගේ සම්බන්ධ මේකට විතරයි යන්න පුරුදු වෙලා තියෙන්නේ. මෙහෙම තමන් ශ්‍රද්ධාවෙන් බැහැලා පාරේදී තව මොකද්ද හම්බ වෙන්නේ? පැල්පතක්ද? ඒක වෙනම පුහුණුවක් කරන්න වෙනවා. ඒක ශ්‍රද්ධාව ඒකට සබහා ධර්මයේ උදව් වෙන හැටි, දෙවි දේවතාන් වහන්සේලා උදව් වෙන හැටි. ඒක අත්දකින්න ප්‍රතිපත්තියට තැන දීලා කොහොමද යනකොට ඉතින් තමන්ට මේක ජීවිතෙත් කරන්න පුළුවන්. මහත්ය කිව්වා කියලාවත් නෝන කියලා කිව්වා වුණත් ප්‍රතිපත්තියෙන් එහා තමන් දැඩිව ඉන්නකොට එලා එන ප්‍රතිඵල තමන් අත්දකින්නකොට පින්වතුනි තමන්ට පුරුදු වෙනවා පොඩ හෘද සාක්ෂිය කැඩෙන්නේ නැති විදියට ජීවිතේ පොඩ ගෙනියන්න. ඔය අර අනිත් දේවල් අත්දකින්න ධම්මෝ හවේ රක්කති ධම්මචාරී කියන ධර්ම කරුණ තමන්ට ප්‍රායෝගිකව අත්දකින්න
මේවා හේතුවක් වෙන්න පුළුවන්. ඉතින් පින්වතුන්ට මෙහෙම හිටියත් ඇස් වැවුවත් යම් සමාධියක් ඇති වෙවි. කොහේ හිටියත් විශේෂයෙන් මේ ස්ථානේ මට අර ගිය පාර වැඩියම මේකක් ආවා මේ නිකන් දොං ගාලා මේ අර මොකද්ද හදන උඩ කුටියක්. යාල කැලේ වගේ. එහෙමයි මට දැනුනේ. සබාදන කුරුළු සද්ද ඇහෙනවා ඇත්තටම නේද? මම කොළඹ වැල්ලවත්තේ ඉතින් ගොඩක් ඔහොම කොළඹ වැඩියම් වැඩ හිටියා. මොනවත් මගේ ජීවිතේ පුරුදු වෙලා තියෙනවා හුදකලාවටවත් මොනවටවත් ඇලෙන්නේ නැති හුදකලාව. ඇලෙන්නේ නැති ගතිය. ඒකයි කොළඹාව කියලා එහෙම ගැටීමකුත් නැහැ. මේට ආවම මට සනීපෙකුත් තියෙනවා. ලොකු සනීපයක් තියෙනවා. නිකන් අර කොහෙද අපි කැලේ ඉන්න සතෙක්ව ටවුමට ගෙනල්ලා මොකක් හරි 5 star hotel එකට හරි ගෙනල්ලා එහෙම තියලා ඌට කොච්චර වදයක්ද ඒක නේද? කෑම ලැබෙයි දඩයන් කරන්න ඕනේ නැහැ අරම මේවා. හැබැයි ඌ කැලේට දැම්මම ඒ කැලේ දානේ ඒ වගේ තමයි අපිට සාමාන්‍යයෙන් කැලේම ස්වාමීන් හුදකලාවේ සෝභා ධර්මයත් එක්ක ඒක මේ හිටපු ස්වාමීන් වහන්සේලාට. ඉතින් හිමාලයේ තවත් අමුතු සෝභා ධර්මයක් තියෙන්නේ. අමුතු නිකන් පාළු නිකන් මේ වගේ කාන්තාර වගේ නිකන් ඇත්තම කියනවනේ ගස් කොළන් උත් වැඩි වැවෙන්නේ උඩ මට්ටම් වලට යනකොට. හැබැයි ওই තැන් වලට යන්නේත් ඔක සීමාවක්. ඒ සීමාව තුළ තමන් මිනී කරන්න ඕනේ. යෝනිසෝ මනසිකාරය ඇති කරවන්න ඕනේ. යෝනිසෝ මනසිකාරය කරන්නේ නැතුව මොනවත් ඉෂ්ට වෙන්නේ නැහැ. පහළ වෙන්නේ නැහැ පින්වතුනි. යෝනිසෝ මනසිකාරය කියන්නේ හිත ඇතුලෙන් නොහිතා හිතන එක. හිත ඇතුලෙන් නොහිතා හිතන එක. ඒ කියන්නේ ඉබේම හිතෙන්න දෙන එක. ඒක පින්වතුනි මේ පළවෙනිටම හිතන්න නැතුව ඉන්න. හිතන එක වැඩි වෙනවා අපේ කෙලෙස් හින්දා ගොඩක්. සමහර අපි තනියම ඉන්නකොට මොකද්ද වෙන්නේ? කෙනෙකුට බනිනවා. verbal dialogue එකක්. නැත්තම් සමාය කව කෙනෙක් හිතනවා. සාමාන්‍ය හුදකලාවට ගියාම ඔය ගතිය ගොඩාක් දකින්න පුළුවන්. විශේෂයෙන්ම අර අනුසය වශයෙන් තියෙන ස්වභාවවල ඔන්න හිතේ එනවා. මේවත් සංසිඳිලා මේවත් හේදිලා තමයි අර සමාධියක් කියලා එකක් එන්න ඉඩ තියෙන්නේ. හිතන්නේ එක සිතක්. මේ එක සිත ඒක හැමදාම පොඩ්ඩක් බලන්නත් ඕනේ. උදේට බුදුගුණ වඩලා මෛත්‍රිය වඩලා ඒ වැඩ පටන් ගන්න අරකයි මෛත්‍රියෙන් මේ ලෝකේ අමතක වෙනකල් තමන් ඒ ධානයක් වගේ එනකල් ඉන්න ඕනේ පින්වතුනි. ඒක හිත පාවෙනවා වගේ ඇඟ නිකන් සනීපයටපත් වුණාන් පස්සේ ඊට පස්සේ අර වැඩ අත ගහන්න පුළුවන්. එතනින් මෙහා ඒව කරන්න ගියාම අපරාධේ අපි එක භාවනාවක් වදයක් වගේ කරන්නේ. ඒක සනීපයක් කරවගෙන ගන්නෑ. ඒම දවසක් හිටියත් වතිනවා. තමන්ගේ ජීවිතේ ඊට පස්සේ මේ අනිත්‍යසාවය, දුක්ඛ ස්වභාවය, අනාත්ත ස්වභාවය මේ අත්දකින්න හැම දෙයකම සංස්කාර ස්වභාවය මෙනෙහි කරන්න ඕනේ. ඉතින් අදත් මම ගොඩක් වෙලා යවන්නේ නේ. මොකද මං හිතනවා මං ආපු වෙලේම කොහොමදම හොඳට ආශිර්වාද කරා. එදා බැරි විච් එකටත් එක්ක. ඉතින් කොහෙද මේ අර වැල්ලවත්තේ ඉස්සරහට මගේ බලාපොරොත්තුවක් තියෙනවා මෙහෙම රිට්‍රීට්ස් වගේ මෙහෙම වැඩසටහන් කොහේ හරි තනින් තන තව අනිත් තැන් වලට එහෙම ඒ කියන්නේ කරන ගමන් මේ රිට්‍රීට් එකක් වගේ ඒවා තමයි වටින්නේ. දවස් 2ක් 3ක්, දවස් 5ක, දවස් 6ක. ඒතර මට තව ගැඹුරින් තව හැබැයි ඒක වෙන ක්‍රමයක් වේවි. ඒකමයි කියන කරන ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයක් ඇති කරાવી. තමන්ට ඒක වදයක් වෙන්නේ නැහැ. බොහොම විනෝදයක්, සනීපයක් වෙන විදියට කරන රිට්‍රීට් එකක්. ඒ කියන්නේ බුද්ධ වචනය පාවිච්චි කරගෙන. මගේ ප්‍රධාන මිෂන් එක තමයි ගෞතම බුදුරජාන් වහන්සේගේ ඒ ශ්‍රී මුඛයෙන් දේශනා කරපු මේ බුද්ධ වචනය හරියට කොහොමද පරිශීලනය කරන්නේ? ඒකෙන් කොහොමද මාර්ගඵල ලබන විදිහට කල්පනාවක් කරලා ඒ දෘෂ්ටිය ඇති කරගන්නේ? සම්මා දිට්ඨිය. ලොකු දෙයක් නෑ. ඒකට බාධා කරන ඒවා තමයි ඔය මේ කියෙන්නේ. ඒවා අයින් කරගන්න හැටි. හිත කන්ට්‍රෝල් කරගන්න හැටි. ඉතින් අද කාලේ විශේෂයෙන්ම රාගය සම්බන්ධව ගොඩාක් එක අපිට අඩුපාඩු තියෙනවා මේ යුගයේ මේ කාලේ. මම නිතරම කියන එකක් තමයි බන්ට දිවයි තමන්ගේ මේ රීප්‍රොඩක්ටිව් මේ මොනවාද ඕගන් ඒවා පාලනය කරන්නේ නැතුව කිසි දෙයක් මේ මග වෙන්නේ නැහැ පින්වතුනි. ඉතින් ඒකට අපි දැන් එක එක ගොඩාක් අය අද කාලේ තෘෂ්ණාව එක පිම්මයකට එක මට්ටම් වලට ඒක අවදි වෙලා ඒ මට්ටම් වලට ගැලපෙන තලත් ඇරලා තියෙනවා පින්වතුනි. ඒ තල ඇරලා අපිට උදව්වට එනවා පව් කරන්න දැන්
නොපෙනෙන බලවේග. නිකන් නෙමෙයි. උදව්වට එනවා තව අපිට දැන් නරක අපේ අම්මලා බයනේ සාමාන්‍ය නරක යාළුවෙක් අපි හම්බ වෙලා යනවනම්. හැබැයි නොපෙනෙන නරක යාළුවෝ හම්බුනොත් කොහොමද? අපි හොරෙන් දොරවල් වහලා සෙල්ෆෝන් පාවිච්චි කරගෙන කරන වැඩ කේකවා කරන්න ඉඩ තියෙනවා. ළමයි, තරුණ ළමයි බොහෝ පිරිසක්. ඉතින් ඒකට ගොඩාක් ලොකු නිකන් ඒක ඉතින් දැනුවක් තියෙන එක වටිනවා. ඉතින් සොමාට ඔය අමනුෂ්‍යයන් ඇඟට ඇවිල්ලා කොහොමද ආවේ කියලා ඒගොල්ලම ක්වෙස්චන් කරනකොට මම එක අවස්ථාවලදී දැකලා තියෙනවා. ඒගොල්ලන් ඒ ළමයා කියනවා Facebook එකෙන් ආවා කියලා. නැත්තම් ගේම්ස් සෙල්ලම් කරනකොට ආවා කියනවා. පින්වතුනි සමාට මෙහෙම කියනකොට සමාකාරී දෙන්න පුළුවන් මේ මට ගැන මේක පින්වතුනි අද ඔක්කොටම ගොඩක් නැති කෙනෙක් හොයන්න නැහැ. ඉතින් ඒගොල්ලන් විතරක් නෙමෙයි මට පවා. හැබැයි මට ඔය පාවිච්චි කරන්න අවස්ථාව උනේ නැහැ. යම් බලවේගයක් මෙතෙක් කාලයක් අවුරුදු 45ක් වෙනකල් ඇයි මේ මෙච්චර සමාජයට නාවේ? ඒකට හේතු තියෙනවා පින්වතුනි. මම දැන් ඔය විස්තර කරන හැම එකක්ම මගේ ජීවිතේට වෙච්ච ඒවා තමයි ඒවන් හදාගෙන ආපු කරුණු තමයි මම කියන්නේ. ඒතර පින්වතුන්ලා හිතන්න එපා දැන් මේ පින්වතුන්ලාට කියන්නේ නෑ ස්වාමීන් වහන්සේ මේ මලක් වගේ ඉපදිලා ආවේ කියලා නෑ. ස්වාමීන් වහන්සේ ෆයිට් එකක් දුන්නා. අදටත් ඔය 2015 අමාරු වුණා කිව්වේ මාර්යාගේ කෙලින්ම ෂොට් මේකක් ආපු අවස්ථාවක්. ඒක කෙලින්ම ආපු අවස්ථාවක්. ඒක මම දැනගත්තා. පස්සේ දැනගත්තා අතර මේක මාර්යාගේ එහෙම ආපු. ඒතර මාර්යා පාවිච්චි කරන්නේ ඒ අපේ අඩුවට තියෙන ඒ ක්ලේශයෙන් හදපු දුර්වල මේ බලවේග. රාගෙන් හැදිච්ච ඇඟවල්, රාගෙන් ද්වේෂයෙන් හැදිච්ච ඇඟවල්. ඉතින් අපි සාමාන්‍ය කියන්නේ යකා උස්සන්න එපා අපේ කියලා. ඒ අර තියෙන අපේ ඒවා ඉතින් මේවා මං ඉස්සර දන්නේ නැහැ. ඉතින් දැනගෙන හිටියානම් මාව එක පාටම මේ ඇදලා යන්නේ මෙහෙම බලවේග තියෙනවා කියලා එහෙම දැනගෙන හිටියානම් මම තව පරිස්සම් වෙනවා. ඒතකොට තව හිතනවා නෑ මම ඉඩ දෙන්න අරකයි මම තීරණයක් ගන්න ඕනේ මේවා නොකර ඉන්න. මේවා මෙහෙම කරන්න කියලා මේක මාව විනාශ කරනවා නන්නත්කාර කරනවා කියලා. තමන් දැන් ඉතින් ඔය කම්පියුටර්ස් වලින් හරි මොන හරි මේ බටන් එක ප්‍රෙස් කරන්න ඒ අවස්ථාවේ පේජ් එකට දානකොටම අල්ල ගන්නවා කියනවා. ඒ අර ආකර්ෂණය වෙලා කියපු කට්ටිය. ඒතකොට තමන් ඒක එහෙම දැනගෙන ඒක මග අරිනකොට ඒගොල්ලන්ට ආහාරයක් ලැබෙන්නේ දවස් 2ක් 3ක් යනකොට ඒගොල්ලන්ට එහෙමම අයින් වෙන්න වෙනවා. ඉතින් ඕවත් එක්ක අපේ ඇති වෙලා තියෙනවා මේ ධාතු ජරාව කන අමනුෂ්‍ය කොට්ටාශ අපේ ඇඟේ හැදිලා තියෙනවා පින්වතුනි අද කාලේ. ඒ කියන්නේ ඒ රාගෙන් ඒ ඇඟේ නිපද වෙන විස ධාතු කොටස් වල ආග්‍රහණය කරන භූත යක්ෂ කොට්ටාශ තියෙනවා පින්වතුනි. හිතන්න එපා අපි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලනකොට ඒවා ට්‍රිගර් වෙනවා. අද කාලේ බැලුවම රෙස්ටෝරන්ට් එකට ගියාම ඒක ට්‍රිගර් වෙනවා. ඒවා ට්‍රිගර් වෙන පැති තමයි ඒ ගොඩාක් අද සමාජය තුළ තියෙන්නේ. එතකොට තමන් භූතයෝ පුරෝගණ යන මේ භූතයන්ව පිරිවරාගෙන යන පිරිසක් තමයි ගොඩාක්ම හැදෙන්නේ. හැබැයි මේක අපි පොඩ අඳුරගෙන මෙහෙම මගරිනකොට මේක දැනගෙන දවස් 2ක් 3ක් පින්වතුනි අර ධාතු කොටස් හදන්න පටන් ගන්නවා. ඒතර සාමාන්‍ය මම මේක නිකන් කිව්වොතින් මේක අර කෙල එහෙම අපි මෙහෙම වැගිරිනවා. මෙහෙම දික් වෙනවා. දික වෙනවා කියන්නේ පින්වතුනි මේ ශක්තියක් ඒක ශක්තිය ගොඩ නැගලා තියෙනවා. මේ සෙවල වගේ කියන්නේ සෙවලයි. සෙවල වැඩ කරන ඉඳ තමයි සෙවල වෙලා තියෙන්නේ. ලේ ධාතු උනත් ඒ කියන්නේ ඉතින් මේක අපි දකින්න ඕනේ. මේ ජරාව කෑම උනත් කෑම කටට එනකල් අරින්න නරකයි පින්වතුනි. මේ කෑම ඒකේ ඔක්කොගෙම පාවිච්චි කන්ට්‍රෝල් කරන්න වෙනවා. මෙහෙම කට ගාවට එනකල් කට අරින්නේ. ඊට පස්සේ අරිනවා. අඩු ගන්න ඒ තරමට තමන් එතන සංවර වෙනවා. කයියක් ගන්නවා. ඉතින් තවත් පුළුවන් වුණා බුදුහාඳුර ළඟ ඉන්නවා නම් කියලා. ඉන්නවා නම් අපි කොහොමද ඒක රස ගන්න යන්නෙත් නැහැ. දකින්න මේක විසක්. මේක ඒ රස එම ගන්න නැතිකොට ඒක කටස්සේ මොනවාද වමනේ වගේ තියෙන හැටි තමන්ට ඒව නිකම්ම දැනෙන්න පටන් ගන්නවා. පේන්න පටන් ගන්නවා. නැත්තම් ඕවා කරගෙන අර පොතේ කියවුවට පින්වතුනි වැඩක් නෑ. ඕක නිකන් කන්නේ ශබ්දයක් වගේ කරනවා. අරක රස විඳගෙන මොලේ ඔක්කොම මේ මොනවාද ඒකට කියන්නේ. අර මේ කල්පනා ශක්තියනේ මන්ද බුද්ධිකව තමයි අරක කල්පනා කරන්නේ. හැබැයි අර විදියට ඉන්ද්‍රිය සංවරය එහෙම විඳින්නේ නැතිකොට අර බුදුහාඳුරු කියපු කරුණු තමන්ට ඒ අවශ්‍ය කරන පවිත්‍රභාවය තමන්ගේ ගොඩ නැගෙනවා. ඉතින් පින්වතුනි මේවා අපි අද හරිගස්සේ නැත්තොතින් අපිට මේ සූත්‍ර කියන නමක් විතරක් අහලා විතරක් අපවත් මැරලා සූත්‍ර කියලා මෙහෙම තිබ්බා. මෙහි ආම්දුරු ටිකක් කතා කරා.
අඩු ගානේ කියවයි සමාට මේ සූත්‍රයක් එකක් දෙයක්. හැබැයි ඒකේ පදයක්වත් දකින්න අවස්ථාවක් එන්නේ නැති වෙන්න පුළුවන් පින්වත්නි. මේක ගොඩාක් නෙමෙයි එක පදයකින් මේ ධර්මයේ දර්ශනය වෙන්න පුළුවන්. එයා බෞද්ධත්වයක් වෙන යාට මුළු ත්‍රිපිටකයම දන්නවා සාරය නියම සත් මේක. යේ ධම්මා හේතුපබව තේසං හේතු තථාගතාස තේසංචයෝ නිරෝධෝ එවං වාදී මහා ශ්‍රමණෝ. යේ ධම්මා හේතුපබව. තමන්ට ඒක දැන් උනත් තේරෙනවද? දැන් මේ මොන හරි පේන දේවල් දැනෙන දේවල් චක්කු විඥානයේ ඇහැ අරමුණක ඇහැ මුල් කරන් අරමුණු මුල් කරන් ඒ අරමුණු වල පොඩි වෙනසක් වුණා නම් ඒ පේන දේවල් වලත් වෙනස් වෙනවා පින්වත්නි. එහෙම ඒක හේතු සහගතවයි ඒවා සිද්ධ වෙන්නේ. ඉතින් මේ කන නාසය විශේෂම ඇහැනේ අපිට දැන් පේන්නේ. ඉතින් ඒ ස්පර්ශයක් හේතු කරන් තමයි ওই දේවල් සිද්ධ වෙන්නේ. ඒ ස්පර්ශය අපිට ඌමනා විදියට කන්ට්‍රෝල් කරන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඒක අපිට හිතෙනවා පොඩ්ඩක් මෙහෙම ඔළුව හරලා බලන්න පුළුවන් වුණා කියලා අපි හිතනවා කන්ට්‍රෝල් කරන්න පුළුවන් කියලා. හැබැයි මේක පෑ 24ම පවත්වාගෙන හිටපු දෙයක් තියනවාද? මේ කියමුකෝ මේ ගහ හරි මේ කැමරා එක මේ තව පෑ කීපින් හරි මම මේක දාලා යනවනේ. පෑ කීපින් හරි පෑ භාගින් හරි. එතකොට මෙහෙම කවදාකවත් බලාගෙන හිටපු දෙයක් තියනවාද? මේ ලෝකේ එහෙම රහක් වින්දේවත් නැහැ. කිසිම දවසක් ගෙවුවේවත් නැහැ. ඔක්කොම පින්වතුනි මෙහෙම නැති වෙන පැත්තකට තමයි අපි ජීවිතේ ගෙවාගෙන ආවේ. එහෙම බලනකොට මේ එකක්වත් ඇති වෙලා නැති වෙන එකක් නම් ඒක පින්වතුනි කොච්චර සැපදායි වුණත් ඒවා දුක කියනවා. දුක ගෙනාපු දෙයක් තියෙනවා නම් කවදාකවත් මමය මගේ කියන්න බෑ පින්වතුනි. අනිත්‍යටපත් වෙන මේ බලන්න ටිකක් නිකන් නිස්කලංකව හිතන්න. මේ හැම දෙයක්ම මොනවා දැනුණත් මේ ඇඟේ රිදිලි හරි අමාරු හරි රස්නේ හරි නැති වෙලාම යනවනේ පින්ව නැති වෙන ස්වභාවයක් නේ තියෙන්නේ. නැති වෙච්ච නැති එකක් මේ ලෝකේ තියෙනවද? ඔහොම කල්පනා කරනකොට තමන්ට හුස්ම රැල්ල දැනේවි. අඩු ගානේ මේ මොහොතේ තමන්ගේ ඇඟේ ක්‍රියාකාරීත්වය මොකද්ද කියලා තමන්ට අවධානයක් ඒවි. ඒ කායගත සතියෙන් කයස් පිළිබඳ සිහියෙන් තමයි අර යෝනිසෝ මනසිකාරයට පොඩ්ඩක් ලං වෙන්නේ. මෙතන මේ වෙලාවේ මොකක් හරි බලවේගින් චිත්ත ශක්තියකින් මේ දේවල් මෙහෙම නිෂ්කලංකව තමන්ට ඒක එකපාරටම එන්න පුළුවන්. කොච්චර මේ සෙනගක් හරි. හැබැයි ඉදිරි කාලෙදී තමන්ට ඒක අනිවාර්යයෙන්ම ඇති කරන අවස්ථාවක් වෙන්න ඕනේ. කයට සිහිය පිහිටගෙන තමන්ගේ හිතේ මොනවද වෙන්නේ? දැන් දැනන එක නෝටිස් කරගෙන යන ප්‍රැක්ටිසස් අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ. ඉතින් ඉස්සරහට තව මෙහෙම නිෂ්කලංකව මගේ ඔළුවේ නම් තියෙන්නේ. එහෙම වැඩියොතින් ආයි මේ පාර හිමාලයෙන් මොනවත් නොවිලා සමහරට වඩින්න ඉඩ තියෙනවා අනිවාර්යෙන්. හැබැයි කියන්න දන්නේ මම ලෑස්ති. හැබැයි අඩු ගානේ අර සිතුවිල්ල අඩු වේවි. මම මෙහෙම හමු වෙන අවස්ථාවක් වුණා මේ පින්වතුන්ලත් එක්ක. මේක මට මිනිස්සුන්ට යහමින් දෙන්න බැරි වුණා කියලාවත් ඒ සිතුවිලි ටිකක් අඩු වෙයි අනිවාර්යෙන්. හැබැයි අනිවාර්යෙන්ම ඒ කොයි දේ කරත් මෙහාට වැඩියත් අරමුණ තියෙන්නේ මේ මිනිසුන් යෝගාවචරව කරලා හතර බ්‍රහ්මචාරී රැකගෙන ඉන්න පුළුවන්. කැම ටිකක් ලබාගෙන මෙහෙම පැදුරු දාගෙන හරි කට්ටියට සති ගණන් නැවතිලා පොඩ්ඩක් මේ මං වඩන විදියට මං කියලා දෙන විදියට මේ සූත්‍රයේ කමඨහනක් කරන එක. ඒක මට කියලා ටිකක් වෙලා යන සූත්‍රයක් අරගෙන ඉඳ වෙනවා මාත් එක්ක උදේ හවස. ඒ ධාතු මනසිකාරය හරි ස්කන්ධයන් වශයෙන් හරි සලආයතන වශයෙන් හරි මෙහෙම මම බලපු ක්‍රමයක් තියෙනවා පින්වතුනි. ඒවා මම නෙමෙයි මට ගුරු දේවයන් වහන්සේ මට ඔය ඒව බලන්න කියලා. ඉතින් ඒක මට ඔළුවේ තියෙන. ඒතර මට බැඳෙන්නේ නැහැ. ඔක හරියට අහු වුණාම ඊට පස්සේ ස්වාමීන් වහන්සේ අවශ්‍ය නැහැ. සූත්‍ර තියෙනකල් Tamante ඒක වැඩේ කරන්න පුළුවන්. ඉතින් සූත්‍රය එහෙම ගුරු කරගත්තේ නැත්නම් අර හාමුදුරු හම්බෙන්න ඕනේ මේ ආරණ්‍යට මම යන්න ඕනේ කියලා දැන ඒක පින්වතුනි තාම මට නම් තේරෙන විදිහට බුදුන්ගේ නියම වදන අවබෝධ වෙලා නැහැ. ඒක ටෙක්නික් එකක්. එක්කෙනෙක් කෙනාට අවබෝධ වෙච්ච ක්‍රමයක් ප්‍රචාරය වෙලා යනවා මිස ඉතින් සමාජයට මම කිව්වේ පාලියෙන් තියෙන මේ දේශනාව. ඒ පාලි භාෂෙන් තියෙන දේශනාව. හැබැයි සමාකය පාලියයි දේශනාවයි ගොඩක් දන්නවා. ඒක කමටහනක් කරගන්න ඇති දන්නේ. ඉතින් ඒක කොහොමද මට ගලපන්නේ මගේ ශරීරය දිහා බලන්නේ ඒ තුලින්. බලලා හරියට යහමින් බලලා
Tamante ඒවා හොඳට යහමින් බුද්ධ වචනේ බලනකොට හීනෙන් උත් අනිත්‍ය සංඥාව දැනේවි. එහෙම මට විච අවස්ථාවල තිබ්බා. කොහෙද පොල්ගස්තුව ආරණ්‍යයේ වැඩිනකොට. ඉතින් පින්වතුනි දැන් මහත් වෙලා. එහෙනම් අපි පොඩි දෙයක් කරනවා. හැබැයි මේවා කරන්න ඉස්සෙල්ලා පින්වතුනි රස්නේද? මට රස්නේ හැබැයි. හුලම් පාරක් ආවා මේ පොඩක් උසන්න පෙන්නනවා. හරි මන්ද. මොකද්ද? මම සෙල්ලමට කිව්වේ රස්නේ කියලා කිව්වා මේ මාතෘ මේ පින්වතුන්ලත් එක්ක එකට හිතෙන් ඉන්න තමයි මම කිව්වේ පින්වතුනි. එක දෙයක් මාව පුහුණු කරලා තියෙනවා දේවල් දැනෙන්නේ නැති වෙන්න. මම පතනවා මේ වෙලාවෙත් මේ පින්වතුන්ලට ඒවා පොඩ්ඩක් අත්දැකියෝ ඔහොම හිටියත් හිර වෙලා. මොන තෙරපිලා හිටියත් ඒවා Tamanට දැනෙන්නේ නැති. ඒ ලේ ධාතුවත් Tamanගේ ඇතුළත් ශක්තියක් වැඩිලා කලක් තිස්සේ වඩලා එනකොට ඒක Tamanට මේ රස්නියක් තියනවාද අවුවක් තියනවාද මිනිස්සු හොඳ කියනවාද බනිනවාද මොනවද වැඩි මේ ලෝකේ දේවල් දැනීම. ඕක තමයි මේ මාර්ගයේ සිද්ධ වෙන්නේ. අපේ හිත පවිත්‍ර වෙවි යනකොට සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධානුශාසනං තමන්ගේ සිත අල්ල ගන්න තැන් බලාගෙන ඇලෙන තැන් නැති වේගන හිතේ අඩු වෙනකොට ප්‍රශ්න අමාරුකම් වටේ තියෙන්න පුළුවන්. හැබැයි ඒක තමන්ට වැඩිය දැනෙන්නේ නැහැ. ඒ දැනීම තමන්ගේ කියලා තමන් අයිඩෙන්ටිෆයි කරන්නේ මේ මගේ පුතා. මේ මගේ පුතා මේක මට වෙන්නේ. දන්නවා මස් කැල්ලක්. මේක මමවත් නෑ මෙතන. එහෙම කියලා තමන්ට ඒක අත්හැරෙනවා පින්වතුනි. මේ මගේ මහත්ය. ඒක ජරා ගොඩක්. අපි දන්නේ නැතුව ඒ වෙස් මූණ ගැලවුවේ නෑ. එක දවසක් එක මහත්තයෙක් එයාගේ නෝනා නැති වුණාම මෝචරයේකේ එයාට විශ්වාස කරන්න බෑ නෝනා නැති වුණා කියලා. එතකොට එයාට වුණා මේ බොඩි එක බලන් එම්බම් කරනවා. මේ බොඩි එක බලනකොට අර මොනවාද බඩවැල් අරව මේ එළියට ගන්නකොට එයා හිතුවා පින්වතුනි මේ හිතුණා අනේ අනිත් ආත්මේ මට බඳින්න උනොත් අනිත් ආත්මේ මම ඉපදුනොත් මම බඳින්නේ නෑ කියලා හිතුවා පින්වතුනි. එයාට ඒක පුදුම හිතුණා මේ රබර් එකක් වගේ එකක් නේද මම මේම බදාගෙන මේව වැළපුණේ මෙයවුනේ කියලා. දැන් මේ මෙතනට ඇවිල්ලා ඇති මේ පින්වතුන්ලා එහෙම ඒ කියන්නේ තමන්ගේ ශරීරය ගැන හරි දුක් වෙනවා බය වෙනවා මොනවා හරි ලෙඩත් එක්ක හරි. පින්වතුනි ඇඟ ලෙඩ තිබ්බට හිත ලෙඩ නැතුව ඉන්න පුළුවන් පින්වතුනි. ඒ අදිෂ්ඨානය ගන්න තමන්ට මේ වෙලාවේ පවා තථාගතයන් වහන්සේගේ ආර්යයන් වහන්සේලා ඒ රහතුන් වහන්සේලා කොහොමද ඒ කමඨහන යෝගීශ්වර භාවයෙන් ඒවස් මොනවාද ඉන්ද්‍රියන් බල බවට පත් කරගෙන ඔය සද්ධා සති සමාධි ප්‍රඥා වීරිය කියන එක ආය මතු කරගෙන ඒගොල්ලගේ මනසේ මොලේ ඒ ඇරිච්ච නැති විශේෂ බලවේග මතු කරන් ඒ අනිත් නිදිමත රාගය කේන්ති අනේවා හිතට පලාතෙවත් එන්නේ නැති වෙන විදියට ඒ උතුම් හැකියාව වඩපු උතුමන් වහන්සේලා වඩපු විදියට මොන ප්‍රශ්නයක් ආවත් ඒගොල්ලන් ඒක දකිනවා හිමීට කල්පනාවෙන් නේතම්මම නේසෝ හම්මස්මි නමේසෝ අත්තාති ඒව මේතං යථා භූතං නිප්පින්දති විරච්ඡති නිරෝධේති නිපානන්ති සංඛාරා පරමා දුක්ඛ නිපානං පරමං සුඛං නිවනට හිත පීඨකන උන්වහන්සේලා ඒ සති සම්පජන්‍ය පීඨකන ඒ ශරීරය හොඳට බලාගෙන මේ වේදනාවෙන් දුවන්නේ කියන කායික වේදනාවක් වෙන්න පුළුවන් මානසික වේදනාවක් වෙන්න පුළුවන් කයේ මොන හරි තියෙන ඉන්ද්‍රියක් රිදෙන එකක් වෙන්න පුළුවන් ලෙඩක් වෙන්න පුළුවන් හැබැයි ඒක මගේ ලෙඩ කියන එක ලොකුම ලෙඩක් පින්වතුනි මේක නිකන් සිදුවීමක් දැනීමක් කියලා එහෙම තමන් අවධානයේ තියනකොට තමන්ට ඒ වත්තල තමන් දිහා එළියෙන් බලනවා වගේ තමගේ ශරීරය දිහා දැනෙන දේවල් එහෙම පොඩ්ඩක් එළියෙන් බලන්න පුරුදු වුණොත් පින්වතුනි තමන්ට මහා සහනයක් ඒ වෙලාවේ දකින්නවා මේ විමුක්තිය කියන එක තියෙන්නේ මේ විදියට මොන හරි දෙයක් ඉෂ්ට කරගෙන නෙමෙයි තණ්හාව ඉෂ්ට කරගෙන නෙමෙයි තණ්හාව තමන් ප්‍රාර්ථනා කරන ඒවා දුරු කරගෙන ප්‍රාර්ථනාවල් අඩු කරගෙන ප්‍රාර්ථනාව නැති වෙන පැත්තට හිත යනකොට තමයි මේ සුවේ තියෙන කියන එක තමන්ට භාවනාවට රිබෙම වැඩෙන්න දෙනවා පින්වතුනි
භාවනාවට අවශ්‍ය කරන පදනම ඇති කරනවා. සීලය සුද්ධ කරගන්නවා. තමන් හිතන විදි සුද්ධ කරගන්නවා. ඒකෙන් ඉබේම තමන් ඇවිදිනකොට උනත් නිකම්ම සමාධියෙන්ද ඊට තියෙනවා. චක්කවරංකිත රත්ත සුපාදෝ ලක්කන මණ්ඩිත ආයත පන්හි චාමර චත්ත විභූසිත පාදෝ ඒසයි තුයිහ පිතා නරසියෝ සකිය සම්භව අංග කුඩීනෝ දේව මනුස්ස මස්සිත පාදෝ සීල සමාධි පතිත්තිත චිත්තෝ ඒසයි තුයිහ පිතා නරසියෝ. බුදුහාමුදුරන්ගේ පුතු ගුණ හිතන්න අනන්ත. ඔය කල්පනා කරන ගමන් පෙට්‍රල් ගහනවා වගේ නෙස්ටමෝල් තමන්ගේ ඇඟට දෙනවා වගේ හිතට දෙනවා වගේ හොලික්ස් එකක් දෙනවා වගේ ඔය විදිහට තමන් මේ ක්‍රමයේ අල්ල ගන්න ඕනේ පින්වතුනි. ඒකාවෙන් ලග්ගල පැත්තේ ඔහොම වඩිනවා. ඒ කාලේ පින්වතුනි ගොඩක් වඩිනවා අම්පාරේ ඉඳන් ඔහොම අවුවේ හැමතැනම. දවසක් පිඬුසිඟාගෙන යනකොට ඒ ගේන් ගේට යනකොට ඒ පිඬපාතේ නැතුව ගියා. ඒ කියන්නේ දැන් කන්දක් අහු වෙනවා කැලයක් අහු වෙනවා කැලයෙන් ඊට පස්සේ ඉලුක් කුඹුර එතනට එන්න ඉතින් දවසම යනවා පාගමනින්. දවල් 11 10ට 11ට විතර ඕම ඒ ටික හැමම මේ ඊට පස්සේ අන්තිම ගෙදර ඒගොල්ලන් මම හිතන්නේ හේන් වලට ගිහිල්ලා කවුරුත් නැහැ දානේ නැහැ. වඩිනවා. දැන් මට කල්පනාවට යම්මාදි අමාරුයි. එතකොට එහෙම කන්ද දැන් නගින්න ඕනේ. දවසම වඩින්න වෙනවා. චිත්තේ චිත්ත ශක්තිය නෑ. ඒ වෙලාවේ මම එක පාටම ආවර්ජනය කරා. රහතන් වහන්සේලා මගේ ඉදිරියේ වඩිනවා කියලා. ඒ රහතන් වහන්සේගේ චීවරයේ පිටිපස්සෙන් මම සීපත් කරගෙන ඔහොම චුට්ටක් එහෙම හිතනකොට ફોකස් එකක් එන්න පටන් ගත්තා. ඊට පස්සේ ඕක චුට්ට අල්ලන් යනකොට පොඩි නිකන් හයියක් වගේ එන්න පටන් ගත්තා. අර තිබ්බ බඩගින්නත් ඇඟේ දුර්වලකමත් ඒවා හිතෙන් බැහැර වෙලා එහෙම මේ සංගුණ හිතගෙන ගියාම උතුමන් වහන්සේලාගේ උතුම් ගුණ බලය ඒ නිෂ්ක්ලේශී චිත්ත බලය කශ්‍යප මහරහතන් වහන්සේ ඒ සාරියුත් මුගලන් මහරහතන් වහන්සේලා උන්වහන්සේලාගේ උත්තම දීර බලය මහා තපස් ගුණය ඒ හිතාගෙන එහෙම වඩිනකොට පොඩ හිත ඇතුළට ශක්තියක් බලයක් එන්න පටන් ගත්තා. ඒකත් එක්කම අර මහන්සිය නැති වුණා. ඊට පස්සේ අර සමාධියේ ඔක්කොම එක පාටම එන්න පටන් ගත්තා. රස්නේ දැනෙන්නෙත් නැහැ, මහන්සිය දැනෙන්නෙත් නැහැ. ඊට පස්සේ මට එහෙම සක්මණෙන් එහෙම අඩියෙන් අඩිය මට ඔය කියන්න තේරෙන්නේ නැහැ පින්වතුනි. ඒ කාලේ කමාන්ඩෝස්ලා වගේ තමයි අපේ ගමන. සමහරට මං හිතනවා මගේ මේ ගමන දැන් ඇති මම වයසයි මට ඕව නැහැ. හැබැයි ඉතින් හිමාලය ගියාම ආයෙ අත්දකින්න එනවා ඒ වගේ ජීවිත. මම හිතනවා මම අපවත් වෙනකල් ඔය වගේ කර්ම ඇති මං ගාව. කමන්නේ මට ඒක ප්‍රශ්නයක් නෙමෙයි හැබැයි ටික විදියකින් ටිකක් දුෂ්කරයි. කොහොම වුණත් ඔහොමම වැඩනකොට හැන්දෑ වෙනකොට තමයි මහන්සි නැහැ එතකොට. ඒ කියන්නේ තමන්ගේ ඇඟ සම්පූර්ණයෙන්ම හිතෙන් ආවරණය වෙනවා. ඒව අත්දකින්න ඕනේ පින්වත. නිකන් නැලවිනි ඇලිවි භාවනා කරන එකක් නෙමෙයි. මේක හරියට එනකල් මොලේට ඇති වෙලා තමන්ට සම්පූර්ණ ඒ වගේ එනකොට තමයි සමාධිවල් එන්නේ. ඒතකොට තමයි තමන්ට ඒව ග්‍රහණය වෙන්නේ. නිකන් මේව ඇස්වාහ ගත්තට වෙන්නේ නැහැ පින්වතනි. තක්මන් කරලා ඒක තමන් එක ක්‍රමයක් තියෙනවා. ඊට පස්සේ මම මේ ගල් ගිලෙනක තමයි දා රාත්‍රී වැඩ ඉඳී හිටියේ ඉලික්කුඹර. ඒ දායක කට්ටිය ඇවිල්ලා ඒ ගල්ලෙන පෙන්නලා මට ගිලම්පස පූජා කරන්න යනවා. පින්වතුනි ඒ වෙලාවේ මට ගිලම්පසවත් මොනවත් අවශ්‍ය නැහැ. කිසිම තිබහක්වත් බඩගින්නක්වත් මොනවත් බොණ්ඩවත් වළඳන්නවත් හිතෙන්නේ නැහැ. ඉතින් මේක අපි ඇත්තටම අර මේ මනස, ඒ බලය, ඒ ශක්තිය අනිවාර්යයෙන්ම ප්‍රායෝගිකව වඩන්න හයිය මේ කාලේ ගන්න ඕනේ. තව එකක් තමයි තව වෙලාවක් මම මේව ගොඩාක් බබලත් ඉන්නවා. ලොකු අයත් ඉන්නවා, වයසක අයත් ඉන්නවා. චුට්ටක් ඉන්න. මොකක් හරි දාන්න අර මේ අද දානේ වළඳන් දෙනවා ස්වාමීන් වහන්සේලා. මණේකුත් ඉන්නවා. ඊට පස්සේ පැය භාගයක් විතර කළා මම වඩින්නත් හිතනවා නැත්නම් දවල් දාණයෙන් පස්සේ ටිකක් කරන්නත් හිතෙනවා. මේක දාන්නද? මේ පිංගුතුන් කැමතිද එහෙම? නැත්නම් මම ආශිර්වාද කළා ගෙදර යමුද? මොකද?
අද දවසම ලෑස්තිලා දාවේ කොහොම හරි මේ පින්වතුන්ලට පුළුවන් එකට විතර ගන්න එකට දෙකට. මම ඒතර වඩින්නම්. මට වැඩි සෙනගස් ඉන්න කැමැත්තක් නැහැ. මම පොඩ්ඩක් අර විදර්ශනා කරන එක කරන්න හිතනවා. මට වඩින්නත් හිතෙනවා ඉක්මනට. මොකද අර මේ මොනවාද රතන සූත්‍රනේ මොකද ඒක කියන්නේ මේ නර්සිය කතා චක්කබඩංකිත රත්ත සුපාදෝ ලක්ඛන මණ්ඩිත ආයත පානි චාමර ඡත්ත විභූසිත පාදෝ ඒ සහිතුයි है पिता नारसिंहो सक्के कुमार वारो सुखुमालो लक्खन विथत पुण्य शरीरो लोकहिताय गातो नारवीरो ए सहितुई है पिता नारसिंहो पुण्य सशंख निभो मुख वन्नो देव नारायण पियो नार नागो मत्त गजिंद विलासित गामी ए सहितुई है पिता नारसिंहो खत्तिय संभाव अंग कुलीनो देव मनुष्य पमासित पादो सील समाधि प्रतिष्ठित चित्तो අවස්ථාවල් 100ට ගන්න ඕනේ පින්වතුනි. මම පොඩි කාලේ වෙස්සන්තර ජාතකය ආච්චිත් එක්ක මම බලනකොට මට පුදුම හැඟීමක් ආවා. මම දන්නේ මම මෙච්චර ගමනක් යයි කියලා හිතුන්නේ එදා. එදා මම ඒක අහන් දකින්නකොට ඒ බෝධිසත්වයන් වහන්සේටම වැන්දත් ඇති බුදුහාඳුර වැන්දා වගේ විදිහට. මට එහෙම දැනෙනවා සමාජයට. ඒ ආශ්චර්යවත් විදියට මව් කුස පිරිසිදු ඇති අන්තිම ආත්මය ඒවා 100ට ගන්න ඕනි පින්වතුනි. ඒක තමන්ගේ පපුවට දැනෙනකොට මම මේකයි කියන්නේ තමන්ට කඳුළු වෙයි පින්වතුනි. බුද්ධාලම්බන ප්‍රීතියයි. ඒකෙන් අර ඔක්කොම දොස් නැති වෙලා ප්‍රථම ධානයේ දක්වා යන්න ඉඩති. අද කාලේ ඒ වඩන ක්‍රමය අවශ්‍යයි. අද මිනිස්සු ගොඩාක් දුෂ්කර දේවල් වලට එක්ක ඒකෙන් තමන් ලේසියෙන් සමාධියත් එක්ක ඒකත් එක්ක මෛත්‍රියත් එක්ක විදර්ශනා කරන එක කරන්න පුළුවන්. සීනිත් සුගම්භීරා මංජු සුඝෝසෝ හින්දුලවන්ධු සුරත්ත සුජීපහෝ බීසති වීසති සේත සුදන් අද මේ පින්වතුන්ලට මේ මම පොඩ්ඩක් මට සූත්‍රයේ මතක අනුව මම මෙනෙහි කරවන්න නිවන්න පුළුවන්. අද හොඳයි සංවිධානය නේද? කොහොම පිළිවෙලකට තියෙනවා නේද? ඒ කියන්නේ එමණිතේ ආයයි කරනකොට තෙරුවන් සරණයි. පොඩ්ඩක් අපි මේක වඩමු මෙහෙම. නිතිරයක් අවශ්‍ය නැහැ. අද ඉස්සරහට අපි මේ සූත්‍ර ටික ගෙනල්ලා වඩමු. පින්වතුනි මගේ මේ සිවුර ඒකාංශ කරලා නැහැ. හැබැයි අමාරුයි. මම අර ඉස්සර කිව්වා නේද පොඩ්ඩක් රිලැක්ස් කරන විදියක්.
ඇයට ඒක පේනවද දන්නේ නැහැ. බබාලටත් ඒ භාවනාව නම් කරන්න පුළුවන්. පුතා කොහොම මේ බර ගතිය මේ නිකන් තද වෙලා ඉන්න ගතිය, ගල් ගැහිච්ච ගතිය. ඒ ගති වැඩි අපේ යුගයේ මේ කාලේ. පින්වතුනි මට මේක අවශ්‍ය නැහැ මේක පින්වතුන්ලට. අර ඒට වඩා උඩ අර මේ අර හුස්මත් එක්ක ඒක අරින්න ඕන. ඔක්කොම අර දොස් අර තියෙන බර ගතිය රිලැක්ස් කරන්න පින්වත්නි ශරීරය. චල් රිලැක්ස් කරනවා කියන්නේ රිලැක්ස් කරන්න යන්න එපා. නිකන් සනීපයට ඉඳ ගන්න මෙතන ඉඩ කඩ මදි පින්වතුනි. පින්වතුන්ලට ඉඩ කඩ මදි. හැබැයි අනාගතයේදී කොයි හරි පිට්ටනියක වගේ මේක මං වගේ ඔළුවේ තියනවා ඔළුවක්. මේක පිට්ටනියක වගේ මෙහෙම ඇඟවල් තැරෙන්නේ නැති දුරස් ප්‍රමාණයකින් ඔක්කොම ලව යෝග කර්මයට පිහිටවනවා. ඒක පොඩ ශරීරයේ ඒක ඒව සහැල්ලු කරගෙන පොඩ අපි ABC ගොඩක් වර්ධින තැන් තියෙනවා. ඒ වගේ මේ ශරීරයේ ඇඟට දැනෙන්නේ නැති සනීපයක ඉඳගෙන ඉන්න ඕනේ, වැඩි ඉන්න ඕනේ සාමාන්‍යයෙන්. දැන් ඉතින් පිරිකර උස්සගෙන සමාන කවන්නේ පිංගුතුනි. අද මම නම් කියලා දෙන්න ආවේ පිං කනන්න නෙමෙයි පිංගුතුනි. මම මේ වැඩියේ ඕගලන්ට මේ තියෙන ඇලීම් පැඳීම් කඩාගෙන බල්ලෙක් වෙලා සතෙක් වෙලා ඉපදෙන එක වළක්වලා දෙන්න මට පුළුවන් නම්. ඒකට පණක් දෙන්න ටක් ගාලා තමන්ගේ ඥාති ගෙවල් දොරවල් මතක් වෙලා තමන් එහෙම උප්පත්තියක් නොවෙන්න. තමන් කොහොම හරි එක්ක ආරණ්‍යවල මතක් වෙලා සහෝදර ස්වාමීන්වහන්සේලා මතක් වෙලා කාම ලෝකේ මොන හරි හිත යන ඒවා වළක්වගෙන මෙහෙම තමන්ගේ මනස නිවනක් කරා ගෙනියන්න තමයි පින්වතුනි මගේ අරමුණ. මමත් එහෙමයි යන්නේ වඩින්න බලන්නේ. මේ හැම බැඳීමක්ම හැලීමක්ම පුළුවන් තරම් මගේ අරගෙන යන්න. මම බලනවා මේක දීලා සමාට මෙහෙම නවති. මට හිතෙනවා දෙන්න මුළු දවසම අද මට හොඳටම පණ තියෙනවා. ඒ කියන්නේ අනාගතයේදී ඇති වේවි. හැබැයි මේ පිංගුතුන මේක හරිගස්සන්න වෙනවා ක්‍රමයකට. තැම්පත් වෙන්න වෙනවා, පේ වෙලා එන්න වෙනවා. නිකම් මේ එදා මට දවල් කාලේ ඉඳන්ම සද්ද ඇහෙනවා කාමරේට. ස්වාමීන් වහන්සේ වැඩි ඉන්නවා කියලා දැනගත්තාම මේ කියලා සද්දයක් නැතුව තියෙන්න ඕනේ. එදා බුදුහාඳුර වැඩි නෑ සමාගතෙන් වලට මේක මාළු කඩයක්ද කියලා ඇහුවා. පිංගුතුනි මම බණ කියන ස්වාමීන් වහන්සේ කෙනෙක් නෙමෙයි යෝගාවචරෙක්. ගල් ගුහාවල ගල් පෙතිවල මිනිස්සුත් එහෙම එක මහත්තයෙක් නම් ආවා මේ කාලේ බස්සන්න. ඒක නෝනා කෙනෙක් මට උදව් වුණා ගොඩක් ඒවා කරලා දෙන්න පොඩ්ඩක් මේ ලංකාවේ. ඒ යාලේ මිනිස්සු පලාතේවත් නැති ඒක ඒ පුරුදු වෙච්ච නිෂ්කලංකභාවයෙන් තමයි මේ වඩපු දෙයක් වඩාගත්තේ. ගැඹුරට දෙයක් මොන හරි ලැබෙනවා නම් ලැබුණේ ඒ තැන්වල ඉද්දි. ඉතින් ඒවා මං විඳිච්ච දුක මේ අය විඳින්න නැතුව මෙහෙම දෙන්න බලාගෙන යන්නේ. මේ කාලෙත් මම උනත් එහෙම දෙන්න කියලා නෙමෙයි. මමත් කරගෙන තව යන ගමන් තමයි දෙන එකක් දෙන්නේ. ඉතින් පින්වතුනි මෙහෙම ඒක පොඩ්ඩක් සහැල්ලු කරගමු. අපි පොඩ්ඩක් යමු. අපි මනස මට රිලැක්ස් කරගන්න පුළුවන් නම්. තව එකක් තමයි මේ ඇඟ තියෙනකොට Taman දන්නේම නැතුව ලොකු බරක් උස්සන් ඉන්නවා. මගේ මේ පොඩ්ඩක් මේ අත මට නැකිట్లా මේ අත උස්සලා මම හැබැයි මිනිස්සුන්ට පේන්න ඕනේ ඒක. ස්වාමීන් වහන්සේගේ මේ අත උස්සයි මේ මහත්තයා උස්සලා පොඩ්ඩක් කියන. ගොඩාක් උස්සලා මේ අත අරින්න. හරිද? ගොඩාක් උස්සලා අත අරින්න. පොඩ්ඩක් බලන්න ස්වාමීන් වහන්සේ දිහා. ගොඩාක් උස්සලා අත අරින්න මහත්තයා. මෙහෙම උස්සන. මේ ගතිය ගන්න ඕනේ මුලට. තේරෙනවද? තමන් එහෙම ඉන්නවද කියලා බලන්න ඕනේ. දන්නේ නැතුණත් මෙහෙම ඉර කරන් ඒක අඩු වෙන්න ඕනේ චුට්ට. ඔක ධර්මයේ එනවා කාය විවේක ඊට පස්සේ චිත්ත විවේක. ඇතර මේ එක්කෙනෙක් තව එක්කෙනෙක් මේ ළඟ ඉන්නවා කියලා දැනන එකත් මේකට බාධාවක්. හැබැයි දැන් කරන්න දෙයක් නෑ. හැබැයි තමන්ට බැරි නෑ. පොඩ්ඩක් මේක මොනවාද මේ මස් ටිකක්ද තර වෙන්නේ. ඒ ගාන එක දැනීමක් පමණයි කියලා දැනුත් මතක් කරන්න පුළුවන්. එහෙම රිලැක්ස් කරන්න ලැබෙන්න පින්වතුනි. මම මේක සූත්‍රයේ විදියටම කියවෙන්නේ නැහැ පින්වතුනි. මට
මං කියනවා ඒක කවදා හරි කියවන ගමන් ඇඳේ හරි ඉඳගෙන රිලැක්ස් කරගෙන ඒක තමන්ට ගලපන්න පුරුදු වෙන්න. මම ওই ගලපන එක කරනවා චුට්ටක්. බුදුහාඳුර කියනවා පතවි ධාතුව. ඒ කියන්නේ යම් හයිය ගතියෙන් යුක්ත පතවි කියනකො හයිය ගතියක් ඒක පින්වතුනි. අභ්‍යන්තර කියලා කියනවා බාහිර තියනවා කියලා කියනවා. අභ්‍යන්තර කිව්වම තමන්ගේ කියලා ගන්න ගැනීමක් ඉබේම ඇති වෙන. අපි කියමුකෝ අපේ මේ මගේ දත් මං කියලා ගන්නවා ඒ දත් එතන හයිය ගතියෙන් යුක්තයි. හැබැයි මේ මයික් එක මෙතන තියෙන එකත් හයිය මේක තියෙනවා. ඒ හයියයි මේ හයියයි වෙනසක් නෑ නේද පිටුපත. ගතියක් හැටියට ගත්තම ඇට අපේ තියෙන්න පුළුවන්. හිස් ඇඟේ තියෙන්න පුළුවන් අසුචි. තම මේම කොටස් අපේ තියෙනවා පිටුපතනි. ඕම රිලැක්ස් කරගෙන නලලෙන් කල්පනා කරන්න පුරුදු වෙනවා පිටුපතනි. මෙහෙම හයිය ගතියක් පමණයි. බඩවැල් හැදිලා තියෙනවා. ඒවා පින්තූරයක් වගේ හිතට පේන්න ඕනේ. ඇට තියෙනවා. නියපොතු. මේ පොළොවේත් හයියයි. මේ ඇඟ ඇතුලේ මේ ස්පේස් එකේ තියෙන හින්දා අපිට හිතෙනවා මගේ කියලා. නිකන් ගෙදරක් හදලා තියෙනකොට ගඩොල් වලින් ගඩොලේමයි. හැබැයි ගෙදර එතන සීමාවක තියෙනකොට ගෙදර කියන අයිඩියා එකක් එනවා. මේක අයිඩියා එකක් විතරයි. මගේ දැන් මේ වෙලාවේ මේ ශරීරය දිහා එහෙම බලලා අතරින්න ඕනේ. ඒ වගේම තමයි පින්වතුනි දියාරු ගතියෙන් තියෙන දෙයක් උනත්. කෙල ලේ තමට දුන්න ගිලම්පසත් ඒකම දියාරු ගතිය. මේ ඇඟක් තුල ඒ සීමාවක තියෙන හින්දා හිතනවා මගේ කියලා. වායෝ ගතිය ඔය විදිහට ගති හුලං ඇඟේ යනවා එනවා එළියේ තියෙන හුලඟ උනත් එකම හුලඟ මේ චලනයේ වෙන ස්වභාවයක්. ඒක හිතෙන් බලන්න ඕනේ පින්වතුනි. ඒක බලන්නේ Tamanට හරියට නිස්කලංකව ඒ ගැන සෝදිසි කරනකොට මෙතන කෙනෙක් නෑ නේද කියන දර්ශනය එනවා. ඒතකොට පින්වතුනි හයිය උණුසුම වුණත් බාහිර උණුසුමත් අභ්‍යන්තර ඔය තියෙන ටෙම්පරේචර් එකක් මේ හයිය ගතිය අපි ඇටකොල්ට ගමුකෝ පොඩ්ඩයි තියෙන්නේ අපේ. පෘථිවියේ හයිය ගතිය. දැන් මේ ඉඳන් ඉන්න පෘථිවිය මහා ගෝලාකාරයි. ඒක පිරීලා තියෙන හයිය ගතිය. හැබැයි කල් ගිහිල්ලා ඒ පෘථිවිය ගින්දරෙන් විනාශ වෙලා යනවා කියනවා බුදුහාමුදුරුවෝ. මෙච්චර ගොඩාක් හයිය ගතිය තියෙන දේත් විනාශ වෙනවා නම් අපේ ඇඟ සීමා කරලා තියෙන හයිය ගතිය කොච්චර විනාශ වෙනවද පින්වතුනි. ඒක මෙහෙම රිලැක්ස් කරගෙන හිතේ සාන්තියක් තියාගෙන අතරින්ද බලාගෙන ඒක බැලෙන්න ඕනේ පින්වතුනි. ඒක Tamanට ඒතර තේරෙනවා අර ඇට දත් හැදිලා තියෙන හයිය ස්වභාවයෙන් යුක්ත දේ කොච්චර අනිත්‍යද පින්වතුනි. තව අවුරුදු කීපයක් වෙන්න පුළුවන්, දවස් දෙක තුනක් වෙන්න පුළුවන්. හැබැයි මේක නැති වෙලා යනවාමයි. අන්න ඒක තමයි නිස්කලංකව මේ ඇඟ අතරියුත් කොච්චර සනීපද. මගේ නෙමේ මට අයිති නෑ නේද මේක කියලා. ඒතර පින්වතුනි ඔහොම ධාතු හයිය තද දියාරු ගති වලින් තමයි දියාරු ගතියක් තියෙනවා. මූද වුණත් කල් ගිහිල්ලා හිඳෙන අවස්ථා තියෙනවා පින්වතුනි. ගඟක් වුණත් එකපාරටම හිඳෙන අවස්ථා තියෙනවා. ඔය කුඹුකන් ඔය මම යාල කැලේ හිටපු අවස්ථාවේ ඒක ගොඩක් ඉක්මනට එකපාරටම අඩු වෙනවා වැඩි වෙනවා. එච්චර ජලාශ ලොකුවට යනකොට හිතෙන්නේ මේක නැති වෙලා යනවා කියලා. එතකොට ඒක මේ එච්චර ලොකු ජලාශත් නැති වෙලා යනවනම් තමන්ගේ ඇඟේ තියෙන නිකන් පොඩියට තියෙන වේන්ස් මේ මොනවාද
ලේ ධාතුව ගමන් කරන තැන් කොච්චර අනිත්‍යයටපත් වෙන්න ඕනේද? එතකොට පින්වතුනි, ඔහොම දේවල් හැදිලා නේද ඔය කනක් හැදෙන්නේ. ඔය කනට ශබ්දයක් ගැටලා නේද හිතක් පහළ වෙලා අපිට මෙයා බැන්න කියලා සංඥා වෙන්නේ. එක්කෝ අපිට මෙයා හොඳ කියනවා කියලා සංඥා වෙන්නේ. ඒතර ඒ කන එච්චර අනිත්‍ය නම් නැති වෙලා යන එකක් නම් ඔය දැනිච්ච දේවල් කොච්චර නැති වෙලා යන්න ඕනේද පින්වතුනි? ඒව අනාගතේ පහළ වුණත් කොච්චර නැති වෙන්න ඕනේද? ඒව තමන් හිතට අරගෙන හිතේ හිමීට ඒව අතරින පැත්තකට ඔක්කොම දකින්න ඕනේ. ඒක කනත් එක්ක ඇහත් එක්කත් එහෙමයි පින්වතුනි. යන හුස්මත් එක්ක සම්පූර්ණයෙන්ම රිලැක්ස් වෙවි. හරක ඔළුවෙන් කල්පනා කර කර ග්‍රහණය කරගෙන එහෙම සම්පූර්ණයෙන්ම අතරින පැත්තකට යන්න ඕනේ. එතකොට පින්වතුනි, කවුරුහරි බැන්න නම් මට අයිති නැති කනකට හොඳ කිව්වනම් ඒත් එහෙමයි. රස කෑමක් දිවට තැරුණා නම්, තිත්ත කෑමක් වළඳන්න උනා නම් ওই දෙකම අර වගේ මට අයිති නැති එකක් මම මේ විදියට දෘෂ්ටියක් ඇති කරගන්නවා. මේක හැබැයි මහා අස්තිපදෝපන සූත්‍රයේ කියන ආකාරයටම බලන්න ඕනේ පින්වතුනි. මට ඒක කරන්න මේ වෙලාවේ අවස්ථාවක් නැහැ. හැබැයි අනාගතයේදී බලමු. ඔහොම ඒක වඩනකොට තව තැනක එනවා තමන්ගේ හිත එක්තැන් නොවුනොතින් බුදුහාඳුරෝ සීපත් කරන්න කියලා. ධර්මයේ සීපත් කරන්න කියනවා. මහා සංඝරත්නය. ඒක කරනකොට තමන්ට ඒක කල්පනා වෙන්නේ නැත්තම් ශක්තියක් ඇවිල්ලා, ධෛර්යයක් ඇවිල්ලා හිතේ කල්පනා ශක්තිය තමන් පිහිටලා ප්‍රැක්ටිස් කරන්න ඉඩ තියෙනවා. එහෙම වෙන්නේ නැත්තම් තමන්ට අලාභයක් කියලා හිතන්න කියලා කියනවා. හරියට අලුතෙන් බැඳපු ජෝඩුවකට තමන්ගේ මේ කියන්නේ මහත්තයාගේ දෙමාපියෝ දකින්නකොට නිකන් ඒගොල්ලම සතුටු කරන්න බලන හැඟීම වගේ බුද්ධ ධම්ම සංඝ ත්‍රිවිධ රත්නේ සීපත් කරනකොට Tamante සංවේගයක් එන්න ඕනේ. පින්වතුනි, අද මේක මම වඩමු පොඩ්ඩක්. කනට පොඩ්ඩක් දාන්න, ඇහැට දාන්න, නහයට, දිවට, ශරීරයට. ඊට පස්සේ හිතන්න මේක හොඳට ග්‍රහණය වුණොත් මගේ මේ තියෙන කන ඇහැ කියලා කියන එක අත්හැරෙනවා. මම කියලා ගන්නෙ නෑ. කොච්චර සැහැල්ලුද ඒක, කොච්චර සනීපද. මේක හොඳටම තව සැහැල්ලු මනසකින් හිත දුවන්නේ නැති සිල් සුද්ධව සමාධිගත සිතකින් මේවා බැලුනොත් ඒ Tamanට අර ධර්මයේ ඇතුලෙන් පේන දකින්න එකක් එන්න ඉඩ තියෙනවා. ඔක යහමින් කෙරුණොත් ඒව හරියටම පැහැදිලිනකොට යෝ ධම්මං පස්සති සෝ මම් පස්සති පටිච්ච සමුප්පන්න ස්වභාවය මේ හැම අත්දැකීමකටම ඒ ස්පර්ශය නැතුණොත් මේ අත්දැකීමෙන් නෑ නේද කියන එක Tamanට පොඩ ග්‍රහණය පටන් ගන්නවා. ඒවා දැනෙන්න පේන්න පොතක විතරක් නෙමෙයි තමන්ගේ හිතටත් පේන්න පටන් ගන්නවා. හරියට පේන වෙලාවක දැනගන්න පුළුවන් වෙන්නේ අත්හැරෙනවා පින්වතුනි. ඇඟට දැනෙන සැහැල්ලුවක් එනවා. පස්සද්දි කියලා එනවා. ඇඟට දැනෙන සැහැල්ලුවක් එනවා. පස්සද්දි උපේක්ඛා. ඒ පස්සද්දිය තමන් භුක්ති විඳිනකොට තමන්ගේ ඇති වෙනවා. ඒකට සාපේක්ෂව ඕජස් හැදෙනවා. ඒ ඕජස් තමන්ගේ මොළේ තැම්පත් වෙන්න පටන් ගන්නවා. එතකොට ඒ තැම්පත් වෙනකොට සිසිල් වෙච්ච ඖෂධයක් වගේ දේවල් තැම්පත් වෙනකොට ධර්ම කල්පනා කරලා හිත රාග දෝෂ මොහ හිතෙන් අඩු වෙනකොට එන ඒ දේවල් තමන්ගේ අවුරා එක වැඩි වෙනවා. තමන්ට හේතුවක් නැති සතුට වැඩි වෙන්න පටන් ගන්නවා. සාමාන්‍යයෙන් අපිට තියෙන හේතුවක් නැති දුකක් පින්වතුනි. ඉතින් මේක තමන් ඕන තැනක කොහෙද ඉන්නේ මොන තැනකද සනීපයෙන් ඉන්න පුරුදු වෙනවා. ඉතින් මේ සනීපේ හිතන්න ලෝභ දෝෂ මගේ හිතේ නැති වෙනවා. රහ කෑමක් ඒතර රහ ගන්න නෑනේ පින්වතුනි. ළමයෙකුට බැඳෙන්නේ නෑනේ. ඒක සංඥාවක් කියලා. ඒක තමන් විදර්ශනා කළා. ඒක තමන් මහත්ය නෝනා කියලා බැඳෙන්නෙත් නෑනේ. ඒගොල්ලන් බනිනවද හොඳ කියනවද කියලා තමන්ට ඔළුවට එන්නෙත් නෑනේ. තමන්ගේ ඇතුලේ සැහැල්ලු වෙන පැත්තක් වැඩෙන්න පටන් ගන්නවා. මේ සැහැල්ලු වෙන පැත්ත මට තව වැඩේවා කියලා තමන්ට ප්‍රාර්ථනා කරන්න. මගේ ලෝභය, ද්වේෂය, මෝහය හිතෙන් දුරු වේවා. මම විතරක් නෙමෙයි මේ ශාලාවේ ඉන්න මේ සියලු මිනිස්සු ඒගොල්ලන්ගේ හිතේ ලෝභය, ද්වේෂය, මෝහය නැති වේවා.
මේ අත්තනගල්ල ප්‍රදේශයේ ඉන්න මේ මිනිස්සු පොඩි හෙලිකොප්ටර් එකක යනවා වගේ. ඒ වගේම කොළඹ දිස්ත්‍රික්කේ, ගම්පහ දිස්ත්‍රික්කේ, ලංකා පුරාම ඉන්න මිනිස්සු ලෝභ දෝෂ මොහ දුරු වේවා. ඒගොල්ලන් විතරක් නෙමේ ඉන්දියාවේ ප්‍රාන්තවල දහස් ලක්ෂ ගණන් මිනිස්සු, ටිබෙටේ, නේපාලේ, චීනේ බොහෝ පිරිසක් ඉන්න මේ මිනිස්සු කූඹි වගේ ලෝභ දෝෂ මොහ දුරු වේවා. ඇෆ්ගනිස්තාන්, පාකිස්තාන්, ඉරාන්, ඉරාක්, ඒ ඔක්කොම තැන්, සිරියා, මෙඩිටරේනියන් එක, අප්‍රිකාව, යුරෝපය, උතුරු ඇමරිකාව, දකුණු ඇමරිකාව, ඔස්ට්‍රේලියාව, ඒ හැම ලෝකේ ඉන්න හැම මිනිසෙක්ම, පෘථිවියේ ඉන්න හැම මිනිසෙකුටම ලෝභ දෝෂ මොහ දුරු වේවා. ඒ මිනිස්සු විතරක් නෙමේ යක්ෂ භූත ප්‍රේත කුම්භාණ්ඩ පිසාච ආත්මවල වැටිච්ච ඒ සියලු ප්‍රාණීන්ට ලෝභ දෝෂ මොහ දුරු වේවා. ඒ වගේම සත්ව ලෝකයේ සතුන් එක එක විවිධ වෛවර්ණ, වේතරාණී පදුම, අවිච්ඡය, ඒ ඔක්කොම ලෝතලවල්, අපාගත තලවල්, ලෝභ දෝෂ මොහ දුරු වේවා. චතු මහරජික තාවතිම්ස දුසිත යාම නිම්මාතරති, ඒ ලෝකතලවල් වල ලෝභ දෝෂ මොහ අඩුයි. ඒ ගන්ධර්ව, ඒ කියන දේව ලෝකවල ඉන්න සුරංගනාවෝ, ඒ හැමෝටම ලෝභ දෝෂ මොහ දුරු වේවා. ඒ අය විතරක් නෙමෙයි බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්ම පුරෝහිත, බ්‍රහ්ම පාරිසජ්ජ, මහා බ්‍රහ්ම, විහප්පලා බස රක්නිතා බ්‍රහ්ම ලෝක, නේ සංඥා නා සංඥා. ඒ ලෝකවල වලින් පින්වතුනි ලෝභය නෑ, ද්වේෂය නෑ. හැබැයි මමත්වයේ තියෙනවා, මම කියන හැඟීම එනවා. ඒකත් නැති වුණාම ආර්යයන් වහන්සේලා ඒ සසාරේතර වෙච්ච ඒ උත්තම තලයට ලෝභ දෝෂ මොහ නැති මම කියන එක හේතු සහගතවයි ඉන්නේ කියන අවබෝධය. ඒ තියෙන ඉහළම ලෝතලවල සත්‍යයන්වත් සියලු සංස්කාරයන් නිදිලා නිවන් ධාතුවට යන්නේ උත්තම ආර්ය ඥානය ඒ හැම දිනයටම පහළ වේවා. ඔය සිතුවිල්ල ඔය නිමිත්ත ගන්න විශ්වයේම තමන්ගේ ඉස්සරහා තියනවා වගේ හිතන්න පින්වතුනි. ඒක හොඳට ධාරණය කරන්න, අසරින්ද හිතෙන්නේ නැති වෙන විදියට ඒක ධානාගත කරගන්න. පස්සේ දැන් උනත් try එකක් දෙන්න. ඒකත් එක්ක ඊට පස්සේ ඒක විදර්ශනාවට හරවන්නත් පුළුවන් ආයි පින්වතුනි. ඊට පස්සේ දැනිච්ච දැනීම් සනීපයක් දැනනවා නම් හිතේ, ඇඟේ, ඒ රූප, ඒ වේදනා, සංඥා, සංකාර, විඥාන. විඥාන කියන්නේ දැනිච්ච දැනීමක් මොකක් හෝ වේවා. මොකද්ද මට දැනෙන්නේ? සනීපයක්ද, ටිකක් අපහසු ගතියක්ද? ඒ දැනිච්ච දේ තමන් නෝට් කරනවා. ඒ නෝට් කරපු දේ නිත්‍යං වා අනිත්‍යං වාති, නිත්‍යද අනිත්‍යද කියලා බලනවා. අනිත්‍යං බන්තේ යම්පන අනිත්‍යං දුක්ඛං වාතං සුඛං වාති, ඒක දුකද සැපද? දුක්ඛයි බන්තේ. නැති වෙනවා නම් අනිවාර්යෙන්ම මොන සැපක් වුණත්, ධානය සනීපයක් ආවත් මොකද්ද ස්වභාවය? දැනීමක් නෙපින්වතුනි. නැති වෙලා යනවා නම් දුකක් එක. අනිත්‍යං දුක්ඛං විපරිණාම ධම්මං කල්ලම් නුතම් සමනුපස්සිතුම් ඒතම් මම ඒසෝ හම්මස්මි ඒසෝ මී අත්තාති. මෙහෙම නැති වෙන දුක තියෙන ස්වභාවය තියෙන දේ. මේ හුස්මක් කරන් ඒක හිතෙන් බලන්න ඕනේ. මටත් දැන් කටින් කියනකොට ඒ හිතෙන් බලන එක මගෙත් අඩු වෙනවා. එහෙම නැති වෙනවා දුකයි නම් ඒ දැනෙන දැනීම මොලේ තුල වෙන්න පුළුවන්. ඇඟ බේස් කරන් තමයි ඒ ඔක්කොම දැනෙන්නේ පින්වතුනි. ඒ ෆීලිංස් අනිත්‍ය නම් දුක නම් මම මගේ කියන්න පුළුවන්ද? නෑ නේද? ඒක වෙන දෙයකට පරිවර්තනය වෙනවා නේද? අන්නේම බලාගෙන අතරින පැත්තට හිතාගෙනයි කරන්න පින්වතුනි. මේවා එකක්වත් බදාගෙන කරන්න පුළුවන් දේවල් නෙමෙයි. ඒකට තමයි මේ පළවෙනිටම දන් දෙන එකෙන් පටන් ගන්නෙ. දන් දෙන්නේ නැතුව බෑ භාවනාවක් කරන්න. සීල් රකින්නත් ඕනේ. දන් දෙනවා කියන්නේ පින්වතුනි තමන්ගේ තියෙන ප්‍රමාණය අනුව දන් දෙන්න ඕනේ. රුපියල් 100ක් තියෙනවා නම් 80ක්, හරි 50ක්. එතකොටයි ලෝභකම නැති වෙන්නේ. නැත්තම් රුපියල් 10ක් දීලා ඒක නැති වෙන්නේ නෑ රුපියල් 100ට.
මං කියන්නේ මට ඩොනේට් කරන්න කියලා නෙමෙයි. මං කියන්නේ සාමාන්‍යයෙන් මේක මේ ප්‍රැක්ටිස් එකේදී ඕන දෙයක්. තමන් ඇඳුම්, කන කෑම ඕකෙන් පටන් ගන්න පුළුවන්. මං ගිහි කාලේ ඔවා කරා. එතකොට අනිත් එක ඕන කෙනෙකුට කියලා පොඩ්ඩක් උදව් වෙන එක. මේ විදිහට ඒවා කරන්න ඕනේ පින්වතුනි. ඊට පස්සේ සීල් රකින්න එක කරන්න ඕනේ. සෙල්ලමටවත් බොරු කියන්නේ යන්නේ නැහැ. ඒවා කරන්න පුළුවන් වුණාම තමයි භාවනා කරන්න පුළුවන් වෙන්නේ. ඒවා කර කර කොච්චර භාවනා try කරවට පිටින්නේ නැහැ පින්වතුනි. ඒතර සීල් රකින්න පුරුදු වෙන්නත් ඕනේ. සීලය තමන් කැඩෙන තැන් බොරුවක් කියන තැනක් එනවා නම් ඒක නැති කරගන්න ඕනේ. ලයිට් කපන්න ආව නම් ඒක වෙලාව මට කියන්න බෑ. වෙලාව මදි. ලයිට් කපන්න ඇවිල්ලා එක මහත්තයෙක් එයා කිව්වා නෑ පගාවක් ඉල්ලුවාම ආණ්ඩුවේ කොහෙද තන? කොහේ නෑ කපන්න මහත්තයෝ කියලා. අන්න ඒ වගේ තමන්ට කොන්ද කෙලින් තියාගන්න වෙනවා පින්වතුනි. ඒවා කැඩුනොතින් තමන්ට භාවනාවක් තියා අපායක්වත් ලැබෙන්නේ නැහැ පින්වතුනි. ඒකින්ද පරිස්සම් වෙන්න ඕනේ. තමන් ජබ් එක හරි නැති වෙන්න හරි ලෑස්ති වෙනවා. මේ ප්‍රතිපත්තිය දැන් ප්‍රතිපත්තියෙන් ක්‍රියාත්මක කරන්න හයිය ලැබෙන්න. බේරිලා ඉන්න ඕනේ. ණය තියාගෙන, මොගේජ් තියාගෙන මේ ඔක්කොම අන්තරායික ධර්ම කියලා බුදුහාඳුරෝ කියනවා. ගිනි පොලි දීලා මේ දැන් නීති අනුව තමන් මේ නිදහස්. හැබැයි මිනිහෙකුට රිදෙනවා, දුක දෙනවා. ඒක පින්වතුනි සබහා ධර්මයේ නීති කඩනවා. අන්න ඒවා බලන්න ඕනේ පින්වතුනි. අරවා බලලා තමන් එතකොට කවදාකවත් මූ නැඹුල් කරන කෙනෙක් වෙන්නේ නැහැ. ලස්සන වෙලා යනවා. අම්මුතු වෙන ලෝකෙකින් ආපු කෙනෙක් වගේ දිලිසෙන්න පටන් ගන්නවා. හැම සුදුන කලුණත් තමන්ගේ මහා සිරියාවක් ගුණයක් ඇතුලේ සුද්ධයි එළියේ සුද්ධයි. ඒක මතුවෙන්න පටන් ගන්නවා. ඉතින් ගුණය තමයි අනිත් එක කාගෙනවත් කවුරුත් නැති තැන්වල කියන්නේ යන්නේ නැහැ. හානියක් කරන්න යන්නේ නැහැ. තමන්ගේ සහෝදරියෙක් කියලා හිතාගෙන. ඉතින් පින්වතුනි අද නම් මට පණ තියෙනවා එළි වෙනකල්. හැබැයි ඉතින් දැන් වෙලාව හොඳයි. දැන් අපේ ස්වාමීන් වහන්සේලාට එහෙම දාන්නේ පූජා කරන්න මම එම්ම වඩි. මාවත් අනිත්‍යයි මතක තියාගන්න. කමන්නේ දැන් වෙලාව මදි. හාමුදුරුවෝ ටික පාරක් වඩි මතකට යවි. මම මේ පින්වතුන්ලට අදිෂ්ඨාන කරලා යනවා. සකල ලෝක සත්‍යයට යොතුම් සතර පහෙන් මිදෙන මඟ මත වේවා. කවදාකවත් දුකක් නොවෙත්වා. පෙරපින් මත වේවා. ඔබ වහන්සේ මේ ආත්මේ පෙර ආත්මවලත් මොන හරි අදිෂ්ඨාන කරන් ආවනම් ඒක අඩුවක්ට මේ සත්වයන් කොට එන්න කරන්න පුළුවන් උපරිම ජීවිත පූජාව සිද්ධ වේවා. මේ පේන අය විතරක් නෙමෙයි නොපෙනෙන හැම මිනිසෙකුටම ගෞතම බුද්ධ ශාසනයෙන් වෙන්න තියෙන ආරක්ෂාවක් තියෙනවා නම් ප්‍රතිපත්ති රැකලා ඒ උතුම් නිවන කරා ගමන් කරන්න අනිවාර්යයෙන්ම වහන්සේගේ ජීවිතේ පූජා වෙලා ඉවරයි. ඒ සියලු දෙනාටම සුවපත්ත්වා දුකින් මිදෙත්වා නිවන් සුව ලබත්වා. කවදත් ස්වාමීන් වහන්සේ මේ ඇඟෙන් හිටියත් නැතත් නැති වෙලා ගියත් මතක තියාගන්න ස්වාමීන් වහන්සේ ළඟ ඉන්නවා. ආශිර්වාදේ කවදත් එනවා ඔයගොල්ලන්ගේ පිටිපස්සේ. ඕම් පොඩ්ඩක් ඉන්න චුට්ටක් ඉන්න. පුළුවන් තරම් අද දවසම කතා කරන්න නැතුව ඉන්න බලන්න පින්වතුනි. අනිත් එක තමයි අර ඖෂධ දෙයක් පූජා කරා. ඒ කියන්නේ දෙයි මේ පින්වතුන්ලට. පින්වතුනි ඒක ඇත්තටම පිළිකා වගේ බොහොම අමාරු ප්‍රශ්න ගැටලුම තියෙන කෙනෙකුට තමයි ඔය දෙය සකස් වෙලා තියෙන්නේ.
ඒකත් මේ පිංගුතුල යන ගමන් මම හිතන සලස්සයි අර මුල හරියේ දෙන්න. හැබැයි අර අමාරුම කෙනෙක් පළවෙනිටම අරගෙන යන්න. මේක විශ්වෙන් එන යම් දෙයක්. හැබැයි මම ගිය පාර දුන්න අර මහස්තිපදොප්පන සූත්‍රයේ කොපි එකක්. හැබැයි ට්‍රාන්ස්ලේෂන්ස් හරි නෑ පිංගුතුනි. සමා වෙන්න ඕනේ. මට දැන් ඒක ගොඩක් රිසර්ච් කරලා ගන්න වෙනවා. නිකන් සරලව තියෙන විදිය එකක් ගන්න වෙනවා. බුදුහාඳුරන්ත් එක්ක කතා කරනවා වගේ. ඒක සරල ලිටරල් ට්‍රාන්ස්ලේෂන් එකක්. ඒක අනිත් පාර මම ඒවා සකස් කරගන්න බලනවා. ඒක හිතාගන්න තමන්ගේ කඹේ කියලා මේ අරවා නිකන් රෝග නිදානයකට ඒ කියන්නේ රෝග ලක්ෂණ වලට එන පොඩි පිළියමක් තමන්ගේ පිනක් තියෙනවා නම් ඒ වලින් සුද්ධ වෙලා යන්න. වෙන වෙන දොස්තරුන්ට හොයාගන්න බැරි ලෙඩක් තියෙනවා නම් තමයි ඔය දේ තියෙන්නේ. හැබැයි වෙන මොන හරි ගෙවල් වල ප්‍රශ්න තියෙනවා ඔය අරවා මෙයා තියෙනවනේ මේ කාලේ අධිකව තියෙනවා. ඒක ඒ පැත්තෙන්. හැබැයි අරක මතක තියාගන්න තමයි තමන්ව සතර පායේ මුදවලා කිසි දෙයක් ගණන් ගන්න නැතුව තමන්ට මනස මම කවුද මම මෙතන නෑ කියන අවබෝධයෙන් නිර්භීතව උණ්ඩේට උනත් මොන දෙයකට උනත් බය නැතුව මීළඟ ආත්මේ හොඳ තැනකට යනවා කියන self confidence එක දෙන ඒ උතුම් මග තමයි මට දෙන්න තියෙන ලොකුම වස්තුව. තමන්ට එතකොට ඉන්ටෙන්සිව් කෙයාර් එකේ වෙන්න පුළුවන් මොනවා හරි ප්‍රශ්න සූත්‍රයේ තියාගෙන තමන් ඒක ප්‍රායෝගිකව භුක්ති විඳින කෙනෙක්. ඒ ප්‍රශ්නේ දැනෙන්නේ නැති තත්වයක් ඇති කරගෙන යන ඒක මාස්ටර් කරපු තත්වයකට ඉස්සරහට මට වෙලා තිබ්බොත් තව ඒවා ගැඹුරට කරන හැටි යහමින් දේවල් සැලසේවි. ඉතින් දැන් උනත් අද අර මේ මොකද මේක දාන්න පුළුවන් මොකද කියන්නේ හිමාලයක දාන්න මම අධිෂ්ඨාන කළා වඩි. ඕක සංස්කෘතියෙන් නිර්වාණය ගැන මෙයා කරන දෙයක් පුත්‍රයෝ නෑ කවුරුත් නෑ කියලා කියන එක. මම වඩිනවා පොඩ්ඩක් වඩින්න ඉස්සෙල්ලා භාවනාවක මමත් පිහිටනවා. පින්වතුන්ලා භාවනා යෝගීව වැඩි ඉන්න ඕනේ. ඕම කියන්නේ කෑම දානේ වළඳන්න වෙලා තියෙනවනේ තව. මේ පින්වතුන්ලා සිල් අරන් නැහනේ. ඔහොම ඉන්න. අද දවස පුළුවන් තරම් කතා නොකර ඉන්න කාත් එක්කවත්. කතා කරොත් පින්වතුනි ඒ ශක්තිය පිට වෙලා යාවි. මගේ ආශිර්වාදය පරිපූර්ණයෙන් නැති වේවි. හෙට උදේ වෙනකල් ඉන්න පුළුවන් නම්. හිතන්න කැලේ ගුහාවක ඉඳලා හම්බෙච්ච අවස්ථාවක් කියලා කවුරු හරි නාකි තාපසවරයෙක්. පෙර කාලේ මේ ගෞතම බුද්ධ ශාසනය තුලම ආයි මේ ලංකාවේ හරි කොයි හරි මේ සැරිසරන්න ආපු අවස්ථාවක් කියලා හිතනවා. මම පතනවා මේ අයට කිසිම අඩුවක් නැතුව ඒ නිස්ක්ලේශී පවිත්‍ර චිත්ත භක්ති විඳින්න ලැබේවා. සතර පහයට නොවැටි මේ ආත්මෙදී උතුම් නිවන් ධාතුව කරා ගමන් කරන්න. කිසිම බාධාවක් නොවේ. මේ මිනිස්සු විතරක් නෙමෙයි. ලෝකේ පුරාම ඉන්න මිනිස්සුන්ට හයිඳන් गतिस्त्वं त्वमेका भवानि गतिस्त्वं त्वमेका भवानि भवाब्धावपारी महादुःखभीरो प्रपात प्रकामी प्रलोभी प्रमत्ता कुसंसार पाश प्रबद्ध सदाहं गतिस्त्वं त्वमेका भवानि गतिस्त्वं त्वमेका भवानि
जानामि दानं न च ध्यानयोगम् न जानामि तन्त्रं न च स्तोत्रमन्त्रम् न जानामि पूजां न च न्यासयोगम् गतेस्त्वं त्वमेका भवानि